विकसित रहत। विकसित प्रेम पकुरु पियु ओहे पायत पोलिवी ग्यादेन अति कुलयत अद मट पिटु पायन मगे सुदुरु लंदुने मगे सुदुरु लंदुने। विकसित रहत ආයි බොහොමන් ඔබ සැමට විකසිත රැහතේ අපේ මේ හමු වීම අද විකසිත රැහතත් එක්ක ඔබ අපි මුණ ගැහෙනකොට හැමදාමත් ඉතින් ආරාධිත චරිතයත් එක්කනේ මම මුලින්ම කතා කරන්නේ අද ආගෙන ඉන්න ඔබත් එක්ක මම කතා කරන්න කැමතියි ජීවිතය ගැන කොහොමද ඔබට දැනෙන්නේ එහෙම අහුවම ඉතින් එකිනෙකාගේ උත්තර වෙනස් වෙන්න පුළුවන් ඒ අතර කෙනෙක්ට ජීවිතේ මහා බරකට දැනෙන්නත් පුළුවන් ඔය අතර කෙනෙක්ට හිතෙනවා නම් जीवित रहाय कियला ओव एत्त जीवित हरी रहाय उन्नोये जीवित रहा हंदुना गन्न बेरेवुनु ए रहा मगे हरुनु केनेक नम अद जीवित रहा गीते रहा हा मुसुव विकसित रहत लंकर गन्नट हेकी होंदुम चारित्याक उबट माम लंकर देन्नाम मे लाइफ कोच क्यू सनिन अपि हंदुनन ज्येष्ठ कथिकाचार्य उदया देवा मुल्ल महात्म्या आई बोन ओबटे आई बोन कोहोमदे होंदिंग इन्नो किले केन उदया महात्म्या के इंगितिंग कोहोमदे किले हुँ बुतिंग ओए उत्तरे इन्नो किले अभी दान्ना मुकदे जीविते हम दे तुलम यहापत आकल्प यहापत सितुविली एकिने का आटा बेदा देने लोको उत्साह यक्ते ने एविन्विन खता करात वचने अखारी वै करने के ने कदीर तमाई अपे तुमाव दखिन्ने हदुनागेने इन्ने हरी खता पटांगा मु සීයා කියලා කියන්නේ සෙත් කවි කියපු කෙනෙක්. මුණුබුරායකට හරියන්නේ තින් සෙත් වැකිය අපිට කියනවා ලියනවා. එතනද කතාවේ මුල එතකොට. අනේ ඒක මතක් කරපේ කරි වටිනවා. හ්ම්. ඔය ඇත්තටම දැන් මම මගේ ජීවිතේ මට වැඩිපුරම දැන් මං ගැනනේ. ඒ නිසා මම මගේ ජීවිතේ පුළුවන් තරම් පිටිපස්සට යනවා. සමහර දරුවන්ගේ ප්‍රශ්න ගත්තොත් මගේ ළඟට कोचिंग दर्वे मानसिक प्रश्न गोत मे दर्वे वयस उत्साह अभी दहायक लमेनवा मंग लंगट अम्मता मम होन या मुन स्कूल मम यागे वयस आसाइकल हित जाती टी शर्ट गागन तम या समर लाटे शोटकन तेन बीच एनकिन या दंगे मंग कऊद मम तात आलविक याग तातर मचंकील तम मे कई गहन पटंगा එතකොට මම ඒකෙදී ළමයාගේ වයසත් එක්ක මම උත්සාහ කරනවා මගේ වයස ඒ වයසට යන්න. ඉතින් මම මගේ නුෂා ජීවිතේ හොයනකොට මම කොහොමද මෙහෙම වුනේ කියලා අපි හැමෝගෙම ප්ලස් මයිනස් දෙකම ජීවිතවල තියෙනවනේ සතුට දුක ඔක්කොම අටලෝ දහමේ. එතන මට හම්බ වෙනවා මෙන්න මෙහෙම කතාවක්. ඒ පොත මට මතක නැහැ. තමන් තමන්ගේ තාත්තට එකඟ නැහැ නමුත් සීයට එකඟයි කියලා. තමන් තමුගේ තාත්තට එකඟ නැහැ නමුත් සීයට එකඟයි කියලා. ඒක මම මගෙන් හිතන්න ගන්න මුලින්. මට හම්බ වෙන අයගෙන් හිතන්න ගන්නවා. ලයිව් එක්ස්පීරියන්සස් වලින් හිතන්න ගන්නකොට මට මම වැඩිපුරම සෙට් වෙන්නේ සීයට තමයි කියලා මට හිතෙනවා. හ්ම් හ්ම්. මම දන්නේ ඔබයි මම කියපු කොයි හරි කතාවකින්ද කොහොමද ඔබ අපේ සීයා සෙත් කවි අපේ සීයා කියන්නේ මට හම්බ වෙච්ච ඕල් රවුන්ඩර් කෙනෙක්. ඒ කියන්නේ දැන් ওই ගුරුවරු යාළුවෝ වැඩිහිටියෝ අතරේ එයාට සෙත්කවි කියනවා. එරොණ වස්කවි ලියන්නත් පුළුවන්. හ්ම් හ්ම්. යා චීන අඩි දන්නු. දැන් අපිත් එක්ක ওই ගඟේ නාන්න ගියාම අපි පුංචි කාලේ අපි අර උඩුබෙලියෙන් අතට අත් දෙක ඔලුවට තියාගෙන සිවිලිම දිහා ඇඳේ ඉන්නකොට ඉන්න දිගා වෙලා. ඔව්. ඒ විදිහට සීයා ඉන්නෝ කකුල් දෙකවත් හොල්ලන්න නැතුව වතුර යටට යන්න නැතුව. හ්ම්. සීයා කිසිම දෙයක් අපිට කියලා දුන්නේ නැහැ. කියලා දුන්නේ නේ. කිසිම දෙයක් කියලා දුන්නේ නැහැ. සීයාගේ පොතක් ඉල්ලන්න ගියොත් තියෙන දැන් හැන්ද වෙලා හිටවරේ. හෙට ගියා මේ වෙලාවේ බෑ ඔය දවල් මම ඔය නිදාගෙන වුණා තුනට විතර වරේ මම ඒවා හිතන්න ගන්නවා ආයි මට තව තැනකදී හම්බ වෙනවා ජීවිතේ කවදාවත් කෙනෙකුට පොතක් දෙන්න එපා දුන්නොත් හම්බ වෙන්නේ
මොකද මම මගේ මේ පුස්තකාලේ පුරවලා තින්නේ මං එහෙම ඉල්ලන් ආපු පොත් කියලා. එතකොට මම ආයේ සීයා මතක් වෙනවා. මේ වගේ එයාගේ ටයිම් ටේබල් ඇති බෑ සුද්දාගේ කාලේ පරණ පොලිස් කාරෙක් සාජන් කෙනෙක්. ඉංග්‍රීසි දන්න සාජන් කෙනෙක්. එතකොට එයාගෙන් වෙලාවට වැඩ කරන උදේ 6ට නැගිටිනවා. 7:00 මාර වෙනකන් විදුලි අතු ගන්නවා. ජීවිතේ මම දැකලා තියෙන අපේ සීයා මාටි වික්‍රමසිංහ වගේ සුදුස්ම සුදු පිටිපස්සට පිරපු කොණ්ඩයක්. හැබැයි ජීවිතේ කවදාවත් රැවුල් ගහක් දැකලා නැහැ. හැමදාම රැවුල කපනවා. එයාගේ හැම එල්ලිලන බෙල්ලේ එතකොට කපනකොට ලේ එනවා. ඒවට පවුඩර් ගාගෙන මෙහෙම කරනවා. කවදාවත් රැවුලේ සුදු කෙස් ගහ කිසිම කෙස් ගහ දැකලා නැහැ. ඒ නීට්නස් එක හැමදාම රැට 8ටද ගොයද ප්‍රවෘත්ති තිබ්බේ 7:00 මාරට කනවා. 8ට ප්‍රවෘත් බැලුව නිදාගත්තා. 12ට කෑවා එකහමාර දෙක වෙනකම් මම මතේ නිදාගත්තා. දෙක තුනේ ඉඳන් පහ වෙනකම් එන අයට එක එක අයට ඉංග්‍රීසි පන්ති කරනවා. ඒ තැන්වල තමයි මම ඉංග්‍රීසි අහුල ගන්න ගත්තේ. ඉතින් එහෙම ගත්තම එයාට හොඳට සංස්කෘත පාලි පුළුවන්. ඉංග්‍රීසි හොඳටම පුළුවන්. එක වතාවක මගේ සුදු ජාතික මිතුරෙක් මට හිටියා. එයා ලංකාවෙන් යන වෙලාවේ මං සියෙන් එහම එයාට යන වෙලාවේ කියන්න හොඳ දෙයක් කියන්නකො කියලා. Departure is very sorrowful के पंगीवा ये वाके हरी अरे बारा इंग्लिश ही थी इन्हें इतनी ये वाते का माटे यागे ना माँग हितनों आगे यंगी या इन्नो के ला सहा यागे या सामाने बाया कीने कांडुना नहीं थी मैं सहा ये वाके मतलब मैं अपे दादाबर का माँ अपे जीवित काले स्कूले अन काले कर पु किसी में देगा कावर रम्मा कावदावत ආයි මත් රැවලා ගෙදරිනවා සීපප්පේ මේ බඩියමාරක් හදුණා කියලා අපේ ගෙඩින්ග කැහැපැති දින කවදාවත් කියන්නේ නැහැ මූරෑට රැට යනවා කියලා අපේ අම්මත් එක්කව. එයා දන්නවා මෙතන මොකක් හරි උටපටයක් තියෙනවා කියලා. ඒක මම එකයි කියන්නේ අර උගන්නන්න හොඳ නැහැ. ඉගෙන ගන්න දෙන්න ඕනේ. සීපප්පගෙන් මම ඉගෙන ගත්තා. සීපප්ප මට ඉගෙනුවේ නැහැ. එහෙම වුණා නම් මම නෙමෙයි නෑ. මේ අද ඉන්නේ මම නෙ මම ඉන්නේ යා නෙමෙයි. එයාලා තව එක්කෙනෙක් ඕනේ. ආයි ජැක්සන් නන්දිරි මහත්මයෙක් එන්නේ එන්න ඕනෙත් නෑ එච්චරයි ඒක ඒක ලෙජන්ඩ් එකක් එතකොට ඒක උනේ ජැක්සන් නන්දිරි මහත්තයා self study කළා ඒ self study එක සීයේ පප්පගෙන් මට ලැබුණා කියලා මට හිතෙනවා ඉතින් ඒ හින්දා ඇත්තටම ඔබතුමියට ගොඩක් ස්තුතියි ඒක මතක් කරාට මේ අද විකසිත රහතේ මේ කතාව තුළ අපේ ජීවිතේ රහ එකතු කරගන්න පුළුවන් වෙයි කියලා මම ඔබට මතක් කරේ මේකයි. ඔන්න මතක තියාගන්න එක රහක් අපේ ජීවිතේ ලං කරගන්න පුළුවන් ඒ තමයි උගන්වන්න එපා. ඉගෙන ගන්න ඉඩ හැරෙන්න. ජීවිතේ. ඔන්න එක පාඩමක් අපි ලං කරගත්ත මුල්ම කතාවෙන්. හරි. සීය ගැන කතා කරන වෙලාවේ අපි අහලා තිනවා අප්පච්චි එනකන් රැයට කවි කී කී ඉන්නවලු. ඔයා අමාරයි. එතනින්ද ඒක කලාව ජීවිතේට ලං වෙන්නේ. නෑ ඔගේ කතාව මේ अपे अम्मा मट कियन मन सामान्यट सिंधु अब सिंधु अपच्ची पुटी कल मंगी मंगुटी कल भयती गुडक मट कियन अम्मा मे एक शिशिर सेना रत्न सिंधु अनी गल गीते अतीनो बरबा මන්දනේ මොකද ඉඳ ඔය දෙක තමයි කියන්නේ ඉතින් මේ සහ මාගේ පන්සලත් එක්ක තිබ්බ ලොකු සම්බන්ධයක් ඒවත් එක්ක මේ මම ඇත්තට මට අවුරුදු 30 ගණනක් විතර යනකම් මට හොඳ වොයිස් එකක් මම කැම්පස් එකේ හැමදාම සින්දු කියලා දිනවා කපුගේ මහත්මගේ සින්දුවම සාමාන්‍යයෙන් මට හොඳට කිය දෙයක් හැබැයි මට මේ කතා නේදී මෙහෙම දෙයක් හඬක් මාගෙන් කවුරුත් දැකලා තිබෙන්නේ නැහැ එතකොට මට හිතෙන්නේ මේ ඇත්තටම ඉනුෂ මම ජීවිතේ කිසිම දෙයක් මහන්සි වෙලා අත්පත් කරගත්තේ නැහැ ඔය ප්‍රේම සම්බන්ධයක් වගේ එකක් කරෙන්න. ඒකට මහන්සි වුණා. ඔය වගේ හිම වෙලා තිනව. ඇත්තට මගේ A levels ද O levels ද යුනිවර්සිටි ද ඩිග්‍රී මේ කිසි දෙයකට මම මහා මහන්සියක් වුන්නේ නැහැ. මං කියන්නේ අදටත් මං කිසිම දෙයකට එහෙම මහන්සි වෙන්නේ නැහැ. ඕක තමයි අපි දකින වෙනස. life coach කෙනෙක් ධනාත්මක දේ බෙදාහරින කෙනෙක් කියලා කියන්නේ හැම වෙලෙම උනන්දු වෙන්න අතරින් එපා. ඒ වගේ කතා අපිට එකතු කරනකොට ඔහුගේ කතාව සහ ඔහුගේ ශෛලිය වෙනස් වෙනවා. ඔන්න ඔය වෙනස තුල තමයි ඔහුගේ හැඩයක් එකතු කරගෙන තියෙන්නේ. අපි තව දේ කතා කරන්නම්. අද මම පුදුමයටපත් වුණා. මේ ගීත එකතුවේ සීටි ප්‍රනන්දු නැහෙනේ. නෑ බකෝ ගීත හතයි කියලා. ඔව්. මම සීටි ප්‍රනන්දුගේ ගීතයක් දැම්මා. හැබැයි උනාට මට ජැක්සන් ඇන්ත්‍රි මහත්තයගේ ගීතයක් එකට දාන්න ඕනවා. ආහා ඒක තමයි. ඒකත් අර මං කියන්නේ දැන් අපි ඔය ෆස්ට් 5 ඉයර්ස් කියලා කියන early childhood පූර්ව ළමාවිය. මං කියන්නේ ඔක පටන් ගන්නකො ෆස්ට් 5 ඉයර්ස් නෙමෙයි.
first 6 years මව කුසෙත් නමයක් ඉන්න ඕනේ මාස. ඊට පස්සේ 5 years first 5 years කියලා බටහිර කියනක මං කියන්නේ first 10 years විතර වෙනකම් මම ළමයිගේ එක දකින්නවා. මගේ ජීවිතේ ඒ පළවෙනි අවුරුදු 10 වගේ අතර දැන් මට ආගම් සම්බන්ධයෙන් වෙනසක් දැනෙන්නේ නැහැ. ඒකට හේතුව මගේ ඥාතියෝ විවිධ ආගම් වලයි විවාහ කරගත්තා. එතකොට ඒවත් එක්ක මම ඔය දැන් ක්‍රිස්තියානි පල්ලිය කැරොල් නටන්න යනවා. නත්තලේනකොට අපිට හරි ජොලි. අපේ මාමලා ඇන්ටිලා ඒගොල්ලෝ ඉන්න ඔය ආගම් වල. ඉතින් ඒවත් එක්ක මේ මට එතකොට මගේ බාප්පා නැන්දා ඒගොල්ලෝ ඇත්තටම මේ කවදාවත් ඔය ඇඬෙන සින්දු අහපු අය නෙමෙයි. මගේ ලොකු බාප්පා ලොකු නැන්දා ෆෑම් මැන්ටි එහෙම ඥාතියෝ ඒගොල්ලෝ ඇඬෙන සින්දු අහපු අය නෙමෙයි. එතකොට මට හැමදේසෙම ක්ලැරන්ස් ගේ සීටී ගේ එම්එස් ගේ ජිම් රීව්ස් ගේ එබාලගේ බොනියම්ස් ලගේ සින්දු ඇහුණා. ඒ හිච්චේවත් එක්ක මේ ඒකෙන් ආපු ප්‍රබෝධය මට තාම නිකන් සමහර සුවඳවල් එක්ක දැනෙනවා. මම අනිත් පැත්තෙන් කියන්නේ සීටී ෆර්නෑන්ඩෝ කියන්නේ ඔය සමහරු කියනනේ පුරුදු වත්තට සින්දු කියුම් මිනිහ කියලා. සීටී ෆර්නෑන්ඩෝ ටයි එක දාලා බෝ එක දාලා බ්ලේසර් එක දාලා ඇවිල්ලා පුරුදු වත්තට කිව්වේ ගමේ ලස්සන ගැන. සීටී ෆර්නෑන්ඩෝ තරම් ගම වර්ණනා කරපු ගායකෙක්. එතුමාට ගීත ලියපු හැමෝම එකද ගායකය ඔව් ගම ගැන කියපු ගායකෙක් ඒ තරමට මං හිතන්නේ අමරදේව මාස්ටර් එච්චර කියලා නැහැ කියලා. එතුමා දුක වුණත් වෙනම හැඩයකින් තමයි ගීතේට ලං කරලා තියෙන්නේ. ඒ නිසා තමයි අර එතුමා කියන සතුට ජීවිතේට එකතු කරපු ගායකෙක් වෙන්නේ. හරි. මුල්ම ගීතේ ළඟ අපි නතර වෙන්නේ අමරදේව මහත්තයා මතක් කළ වෙලාවේ. එතුමාගේ ගීතයක් ඔබ අපිට ලං කර දෙනවා බැතිබර හැඟුම් දනවන සෙනෙහසක්. මේ ගීතයත් එක්ක මොකක්ද ඔබ අපිට කියන්නේ? දැන් ඔබ මේ වැඩසටහනට එද්දිම කිව්වා මේ මේ ඔබට මේ සමාජයට කියන්න තියෙන දේවල් ටික ඔබගේ වෘත්තීය කාරණාවතුල පුළුවන් නම් උලුප්පල පෙන්වන්න කියලා. ඇත්තටම ඒ නිසා මම හැමතිස්සෙම කියන්නේ අපි ඔය වචන වලින් කියවද children deserve the best කියලා. අපි ළඟ children ලා මේ ළමයි අපි කියන දේ අහන්න ඕන. අපිට ගරු කරන්න ඕන. වගේ කතාවකින් ඉන්නේ. මං කියන්නේ ළමයි අපි කියන දේ අහන්න ඕන නෑ. අපි ළමයි කියන දේ අහන්න ඕන. අපි ළමයින්ට ගරු කරන්න ඕන. එතකොට තමයි යාට දෙන්නේ මම යාට අහුම්කම් දෙනකොට තමයි යාමට අහුම්කම් දෙන්නේ. මං යාට රෙස්පෙක්ට් කරනවා තමයි යාමට රෙස්පෙක්ට් කරන්නේ. හැබැයි මං යාට රෙස්පෙක්ට් එක තේරුම් කරන්නේ නැතුව යාගෙන් කොහොමද එක ගන්නෙ? මගේ සාක්කුවේ සල්ලි නැත්තම් මං කොහොමද කාට හරි කීයක් හරි දෙන්නේ? දෙන්න උමනාව තිබ්බර වැඩක් නැහැ. එතකොට දරුවට මම ලව් දෙන්න ඕනේ. යාට ලිසන් කරන්න ඕනේ. එතකොට තමයි අපිට යාමට ලිසන් කරන්නේ. හරි එවරි ක්‍රිස්චියන් හැස් ඇන් ඔපොසිට් ඇන් ඉක්වල් රියැක්ෂන් කියලා අපිට උගන්වනවානේ ෆිසික්ස් වල අයිසැක් නිව්ටන්ගේ තුන්වෙනි නියමය. ඒක මේ ෆිසික්ස් නෙමෙයි ලයිෆ්. ඒක නේචර්. එතකොට දරුවට දැනෙන්නේ අපෙන්. ඒ නිසා මේ මේ ගීතේ මම ගන්නෙ අපි දරුවන්ට ආදරය කරන හැටි කියලා දෙනෝනේ. මම කියන්නේ දරුවන්ට කියලා දෙන්න එපා. දරුවන්ට ඒක අත්විඳින්න දෙන්න. අම්මයි තාත්තයි ලව් එකේ ඉන්නවනම් ආයි කවුරුත් ලව් ගැන දරුවගෙන් මේ හිස්තැන් පුරවන්න කතා පවත්තන්න රචනා ලියන්න අහන්න ඕනේ නෑ. ඒ දරුවා අනිවාර්යෙන් එයා යාළු වෙන සමාජෙත් එක්ක ගෙදර බලු පැටියට ඉඳන් ලව් කරන ගන්නවා. ඒ ලව් එක එන්නේ අම්මා තාත්තා ලව් කරනවා දැන්ලා. ඒ දරුවා කුසේ ඉන්නකොට දැන් අපි කියනවනේ මේ මේ අපි මේ ආත්මෙන් පස්සේ දිව්‍ය ලෝකෙ එහෙම යන්න බලාපොරොත්තු වෙනවනේ. ඔබට කියන්නේ මේ මෑතක මට හම්බ වුණ මගේ බොහොම හිතවත් සහෝදර වෛද්‍යවරයෙක්. එතුමාගේ නම විරාජ් ජයසිංහ කියලා. පැල්මඩුල්ල හොස්පිටල් එකේ ඉන්නේ. මම කිව්වා එක වෙලාවක ගර්භාෂය කියන්නේ අපි කාගේත් පළවෙනි කාමරේනේ කියලා. එයා එක අහගෙන ඉඳලා කියනවා මේ මොකද මං කියන හොඳ දේවල් හම්බුනොත් නම් පිටින් කියන්න ඕන. මං එහෙම ගියා මෙයා කියනවා අයියේ මං ඔකට ඊට වඩා ටිකක් කියන්නද කියලා. මම ඔක කියන්න මලි මට වටී කියලා. අයියේ මේ දිව්‍ය ලෝකෙ කියලා එකක් තියෙනවනේ අපි දැකලා නැති. අයියේ අපි මේ ලෝකෙට එන්නේ දිව්‍ය ලෝකෙ ඉඳන්. අපි හැම කෙනෙක්ම මොකද පැහැදිලි නැහැ. ඉන්නකෝ අයියේ. අයියේ අපි මේ මේ ලෝකෙට ආවම කනවා, බොනවා, හුස්ම ගන්නවා, ආ වැටෙනකොට මොකද අල්ල ගන්නවා. ආරක්ෂාව ගැන හොයනවා, පැවැත්ම ගැන හොයනවා, කල්පනා කරනවා. අයියේ දිව්‍ය ලෝකෙ කන්නේ නැහැලුනේ. කෑම බීම නැහැලුනේ. හැබැයි සියලු සැප සම්පත් තියෙනවලුනේ. අයියේ අපි ගර්භාෂයේ ඉන්නකොට අපිට කන්න ඕන නැහැ. අපිට බොන්න ඕන නැහැ. අයියේ අපිට හුස්ම ගන්න ඕන නැහැ. අපිව පෙරලෙන්න වැටෙන්නේ නැහැ. අම්මව වැටෙන්න ගියොත් ගර්භාෂයේ තියෙන අර ඇතුලේ තියෙන දියරේ විසින් අපි ඉන්නේ පූල් එකක වගේ. එතකොට අයියේ මේ කන්නේ නැති, කන්න ඕන නැති, බොන්න ඕන නැති, හුස්ම ගන්න ඕන නැති කිසි දෙයක් හිතන්න පතන්න ඕනේ නැතුව අපේ භාෂෙන් කියන සපාන් එකේ ඉන්න දිව්‍ය ලෝකේ වගේ තැනක තමයි අපි හැමෝම ඉන්නේ. ඒ තමයි මව් කුස. එතනින් තමයි අපි මෙතෙන්ට මේ එන්නේ. ඒ හින්දා අපි දිව්‍ය ලෝකේ යන්න කලින් හිටපු දිව්‍ය ලෝකේ අයිය අර කාමරයක් කීපයක. ඒක කාමරයක් නෙමෙයි දිව්‍ය ලෝකයක්. එතකොට මව් කුස කියන්නේ අම්මා වැටෙන්න යනකොට අම්මා වැටුණත් ඇතුලේ දරුවා වැටෙන්නේ නැහැ.
මං කියන්නේ ඒක තමයි සුබාදහම දහම මේ මේ දේවල් කොච්චර එයා එහෙම කියලා කියන මේ මේ මම බයොලොජි වලට ඉගෙන ගත්තනේ මේ මම මේ හිතලා කියන දෙයක් ඉතින් ඇත්තටම මේ වෙලාව මං ඒ විරාජ් ජයසිංහ ડોක්ටර් මතක් කරනවා මේව මහ පුදුම දේවල් ඒවත් එක මේ ගීතේ මට දැනෙන්නේ සාමාන්‍යයෙන් දරුවෝ නම් පණ උනක් දෙන්න පුළුවන් ගෑනු කියන්නේ ඉතින් ඕන තැනකින් හොයා ගන්න පුළුවන් කියන පුරුෂ මූලික ප්‍රකාශයන් බාර් වල ඉඳන් ගෙදර වලිවල් දක්වා යන තැනක්නේ එහෙම යද්දී මේ එක හස්බන්ඩ් කෙනෙක් තමගේ වයිෆ් ගැන පුදුමාකාර වර්ණනාවක් කරනවා ඒ වර්ණාව ඇතුලේ හස්බන්ඩ් වයිෆ් කියන්නේ මිනිස්සු කසාද බඳින්නේ බබාලා හදන නෙමෙයිනේ ඒක බයි ප්‍රොඩක්ට් එකක් ලව් කරන්න ඒ ලව් එකේ රිසල්ට් එකක් තමයි බබාලා කියන්නේ එතකොට මේ බබාලා ආවෙන් පස්සේ Tamanට තමගේ ලව් එක අර වතුර වගේ විසරණය වෙද්දි ඒ දැනෙන දේ දැන් හිතන්නකෝ මෙහෙම ඒක එතන කියන බැතිබර හැඟුම් දනවන ඔබගේ සුවඳ හැබැයි බැතිබර හැඟුම් දනු නැනේ ලව් එකේදී ගල්ගිසි බීච් එකේදී බැතිබර හැඟුම් දනුන්නේ හැබැයි දැන් හස්බන්ඩ් කියනවා ඒ හැඟීම බැතිබරයි ඒ සුවඳ අතදරු පුතුගේ මුව කමලේ ඇත නිබඳ මෙතන බලන්න දැන් අපිට මැත්සලු ගන්න ඒ සමානයි බී බී සමානයි සී එම නිසා ඒ සමානයි සී කියලා මේ සුනිල් සර් මේක බැතිබර හැඟුම් දනවන ඔබගේ සුවඳ කොහෙද තියෙන්නේ අතදරු පුතුගේ මුව කමලේ තියෙන්නේ ඒක කොහොමද දැනෙන්නේ තමන් දරුවගේ මූණට තමන්ගේ මූණ තාත්තා හිටි ලං කරද්දි මොකද්ද දැනෙන්නේ අම්මගේ ළඟ තියෙන සුවඳක් දරුවගේ මුවෙන් දකිනවා ඒකට යා බැතිබර කියලා මේ පුදුමාකාර මේ සෙක්සුවල් ලව් එකක් ඒ මේ සෙක්ස් කියන්නේ ලයිෆ් ඒක මේ නරකවත් මොකක්වත් මේ බඩගින්න වගේ දෙයක් ඒක ශරීරයට ඕන දෙයක් එතකොට දරුවගේ මුහුණට කටට මුහුණ තියනකොට එනවා අර වයිෆ් ගේ ළඟට මුහුණ තියද්දීන සුවඳක් එතන ඒ සමානයි බී සමානයි සී එම නිසා ඒ සමානයි සී මේගොල්ලන්ගේ මේ තියෙන ගැම්ම ඇම්ම වයිබ් එක ඩෙප්ත් එක බොන්ඩ් එක සියල්ලම ඉතාම සුන්දර වචන ටිකකින් අතහැරලා දාන සමාජයේ මං කියන්නේ මේ මේ ගීතේ හැම තාත්තා කෙනෙකුගේ විශේෂ තාත්තා කෙනෙක් කියනකොට හැම හස්බන්ඩ් කෙනෙකුගේම ඒක මුඛ්‍ය ගීතයක් වෙන්න ඕනේ තමන් තාත්තා කෙනෙක් වෙන්නේ නැහැ ශුක්‍රාණු විතරක් තිබ්බට ගර්භාෂයක් තියෙන ඕන එතකොට අපිට අපි ජාතක කරේ කොහෙද ජාතක කරේ එළියේද ජාතක කරන අමුක තිබිච්ච දිව්‍ය ලෝකේ මවකුස එතකොට මම මම අපච්චි කෙනෙක් වෙන්නේ මගේ වයිෆ් ඉඳා ඒතර ඒ වයිෆ්ට ඒ තියෙන ඕනෙක මේ දරුවෙක් එක්ක ඉන්නකොට භක්ති ආදරයක් ඒක ඒක ඒවට ඉංග්‍රීසි වචන හොයන්නවත් යන්න හොඳ නැහැ අනේ භක්ති ආදරය මෙතන මාර එකට පෙන්නන මේ ගීතේ ඒකම මට මේ පුරුෂ මූලික සමාජය ඇතුලේ පුංචි කාරණාවක් කියන්න ඕනේ දැන් මේකේ එක තැනක තියෙනවා දැන් මම මෙහෙම කියන්නම්කෝ මට සින්දු කියන්න නෙමෙයි මේ සින්දුවේ තියෙන අඩුවක් කියන්නකෝ මේක හරි සජීව වෙනවා නම් මට ආසයි ඔබතුමී මේ හරි ලස්සන මේ කරගෙන යනවා මේකේ තියෙනවා මෙහෙම තාත්තා වුණත් මා බත සරේ කරන අම්මා නුඹයි මගේ දරු දෙරියන් රකින මේ මුගකරි පදේක අවුලක් හිතිනවනම් කියනවා තාත්තා වුණත් මා බත සරි කරන අම්මා නුඹයි මගේ දරු දෙරියන් රකින තාත්තා කෙනෙක් කියන්නේ හස්බන්ඩ් කියන්නේ වයිෆ් අප්‍රීෂিয়েට් කරන උඩටම ඔව් හැබැයි උඩටම අප්‍රීෂিয়েට් කළා මට හිතනවා පොඩි නිකන් අර පුරුෂ මූලික ලෙඩකින් එක වචනයක් පිට කරනවා කියලා දැන් මම මෙහෙම කිව්වොත් මොකද තාත්තා වුණත් මා බත සරි කරන අම්මා නුඹයි අපේ දරු දෙරියන් දරුවෝ කාගේද මගේ මගේ වෙන්න බෑනේ එතර කියන්නේ මගේ කියලා නේද මේක තමයි අච්චර වයිෆ්ව උස්සලා ගෞරවණීය අත්තර පත් කරත් අර පිරිමියගේ මේ පුරුෂ මූලික සමාජයෙන් ආව පොඩි කෑල්ලක් තියෙනවා මගේ දරුවෝ මගේ වෙන්න බෑ දරුවෝ අපේ අපේ දරුවෝ මගේ පුතා නෙමෙයි අපේ පුතා ඒ මේ මේ වචනේ ඇතුලේ අපි නොදැන අර දරුවෝ නම් අයි සර්නේම් එක දෙන්නේ තාත්තගේනේ සර්නේම් එක දුන්නට තාත්තගේ ගර්භාෂයේ දුන්නේ නැහැ තාත්තගේ ඔය ලස්සනකද සුනිල් ආරියරත්නගේ මම අහලා තිනෝ සුනිල් ආරියරත්න මේ ආරියරත්න සර්නේම් එක තාත්තගේනේ අම්මගෙන් දාලා තියෙන්නේ ඒ වෙන සුවිශේෂී චරිත ඉතින් මේ කාලේ ඉඳන් එතකොට මේ මේ ගීතය ඇතුලේ මං හරි ආසයි මේ මේ වචනේ අයින් කරලා ගායනාය ගයනවන තාත්තා වුණත් මා බත සරේ කරන අම්මා නුඹයි අපේ දරු දරියන් රකින්න කියලා එන්න ඕන එහෙනම් මම කියන්නේ මේ මේක මේක තාත්තලා එහෙම හිතලා කියන්න අනිත් ටික ඔක්කොම තාත්තා කෙනෙක් හස්බන්ඩ් කෙනෙක් තමන්ගේ වයිෆ්ට වැන්දට කමක් නැහැ
මොකද මේ ලෝකෙට එනකන් ඔයාව තාත්තගෙන කරපුවේ දරුවව තියාගෙන හිටපු දිව්‍ය ලෝකෙ වෙනුවෙන්. එතකොට මේ දරුවන්ගේ අයිතිය දෙන්නටම තියෙන කියන එක අපේ ඇතමස් ලේනාර වලින් හස්බන්ඩ්ලාගේ කටින් පිට වෙනවනම් ඒක තමයි ලොකුම භාර්යා වන්දනාව. ඒ වන්දනාව තුලත් මතක තියාගන්න ඉතින් අම්මා තාත්තා වෙන්නත් ඉතින් දරුවොත් ඕනේනේ. ඕ හරි මේ සියලු කාරණා එකතු කරගන්න පුළුවන් ගීතයක් අපට ලියා දෙන්නේ මහාචාර්ය සුනිල් ආරියරත්න සංගීතවත් කළේ ආචාර්ය රෝහණ වීරසිංහ ගී හඬ පඬිත් WD අමරදේවයන්ගෙන් මේ ගීතය අපට තෝරා දෙන්නේ ලයිෆ් කෝච් උදයා දේවමුල්ල තාත්තුණත් මා වත සරි කරන අම්මානුමයි මගේ දරු දැරියන් රකින තාත්තුණත් මා වත සරි කරන මගේ දරු දැරියන් රකින මට පෙර උරුම ආලය දරු කැලට දෙමින් දෙකේ වෙහෙසෙන විටදි නොමින් බදුටු මුල් දිනේවත් හද නොනැගි එමින් උතුරයි මසිත තව නුඹ වෙත තුරුළු වෙමින් තිබර හැඟුම් දනවන නුඹගේ සුවඳ අතදරු පුතුගේ මුව කමලේ ඇත නිබඳ අම්මා කෙනෙකු මිස නුඹ මගේ බිරිඳ ලෙස නොහැඟේ හිඳ මගේ හිස සිමින සඳ තාත්තුණත් මා බත සරි කරන අම්මානුමයි මගේ දරු දැරියන් රකින තාත්තුණත් බත සරි කරන අම්මානුමයි මගේ දරු දැරියන් රකින අද විකසිත රෑහතේ අපේ හමුවීම ලයිෆ් කෝච් උදයා දේවමුල්ල සමග මේ ගීතේ කලින් කතා කරපු පැහැදිලි කිරීම එකම මේ අර වෛද්‍යතුමන්වත් මතක් කරා කාමරයක් කිව්ව තැන දෙව්ලොවක් වගේ උදාහරණ ගත්ත ඇතර මේ වෛද්‍යවරයෙක්නේ දැන් බොහෝ දිනක් හිතාගෙන ඉන්නවා විද්‍යාව අසමත් වුණොත් තමයි කලාවට යන්න ඕනේ කියලා. හැබැයි මේ කලාවයි විද්‍යාවයි අතරේ පුදුමාකාර බැඳීමක් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. මේක අපි තේරුම් අරන් තියෙනවාද? තේරුම් අරන් කියලා උදාහරණයක් කියන්නේ දැන් අපේ මේ අපේ ජන සමාජයේ අපුරු කතාවක් කරන මෙලගෙන මම ඔක Facebook එකේ දැක්ක මෙන්න මෙහෙම. කලාව නැති තැන ඉතුරු වන්නේ කැලෑවක කියලා. ඔක පොතපතේ තියෙනවා. කලාව නැති තැන ඉතුරු වන්නේ කැලෑවක කියලා. ඉතාලම වැරදි. කලාව එන්නෙම කැලෑවෙන්. කැලෑව නැති තැන කලාවක් නැත. එච්චරයි කියන්නේ. දැන්
म्यूजिक कलर्स रिदम्स मेवानी मे आर्ट गिन सौंदर्य मे सियाल कोहिंदे कलाविंग दंग इन इन कलाव नति विनोनी अनिपते मुगुदुनी कलाव नति विनो दंग ओय अपे कथा वत्तिनोने मे कलेमल कले परवेनो गेला मम कियानी कलेमल परवेनोने कलेम तमाय ऐ दन्नो एहेम नत्तं ईलंग मल हदेन्न गहक पलेवेन्ने कलेमल नगरेट गिनापु गमन नगरे सिमेंती मल पलेवेन्ने नगरे मीमेसुने परागने वेन्नेने मीमेसैने कले මට තියෙන ප්‍රශ්නේ අපි අපි ඉන්න තැනයි පැලවෙන්න සූදානම් නැති. අපි හැමතිස්සෙම ඒ කාලේ අපි අපි පොඩි කාලේ අපිට කිව්වේ කොමාරි ශිෂ්‍යත්ව පාස් කරපන් ටවුන් එක ඉස්කෝලේට යන්න. ඊට පස්සේ කොහොමරි ඉගෙනගනින් කොළඹ යන්න. අද પરම්පරාව කොහොමරි ඉගෙන ගන්න රටෙන් යන්න. අපි කොළඹ යන්න හිටපු પરම්පරාව. දැන් පරාව රටෙන් પરම්පරාව රටෙන් යන්න ඉන්න પરම්පරාව. එදා අපි කරපු පුංචි අවුල තමයි මේ පෙරහැරක් වගේ දැන් හෝ හෝ ගාලේ යමි මේ කරන්නේ. අපි කොළඹේනට මාර මැජික් වගේ ආවනේ දැන් කොහමද සනීපද දැන් අපිට අවුල්නේ ওই පෙරහැරවල පිටින් රට යන අයටත් ඕක වෙනවා මේක අමුවෙන් කියන්න ඕන හැබැයිව මේක අමුවෙන් කියන්න ඕනේ එතකොට කැලය කියන්නේ සෝබා දහම දහම නේච ඒතර නේචේක ගැන මාර විදිහට කතා කරනවා නම් නේචකෙන් තමයි ආට් එක ආවේ මේ දහම ආවේ සෝබා දහමෙන් බුදු දහමද කිතු දහමද මේ සියල්ල ආවේ සෝබා දහමෙන් හේතුඵල වාදයේද මාක්ස් මේ ඔක්කොම ආවේ සෝබා දහම දිහා බලාගෙන ඉඳලා ඒතර කැලේ නැති වුණාම කලාව නැති වෙනවා හැබැයි අපි කියනවා කලාව නැති උතන කැලාවක් ඇති වෙයි කියලා ඒවයි මේ හිතන්නේ නැතුව අර මං කියන්නේ ඉගෙන ගන්න දෙන්න උගන්නන්න එපා මට තේරුම් ගන්න දෙන්න තේරුම් ගන්න යන්න එපා මම තේරුම් ගන්න විදිහට නෙමෙයි ඉනිස තේරුම් ගන්න එතකොට ඒකට ඉඩ දෙන්න ඕන. එහෙම ඉඩ නොදීමේ කාරණාව කැරිට තමයි දැන් ඔබ ආපු ප්‍රශ්නෙත් එක්ක ওই කාරණාව තියෙන ඇත්තටම මේ දහම කියන්නේ සෝබා දහම කියලා හිතුණා නම් මේ ආට් එක මේ මේ গিitar එක එන්නේ කොහෙන් ආපු ශබ්ද වලින්ද? මොන ශබ්ද ටිකද මේ අපි අතින් ගන්න හදන්නේ? අපිට ඕන වෙලාවට සෝබා දහමෙන් ශබ්ද දෙන්නේ. දැන් අපිට ඕනේ වහින ශබ්දයක්. වහින් නැත්නම් ඒක ගන්න බෑ. අන්න ඒක ගන්න අපි වෙන අපි එකක් හැදුවා. ඒක ආටිෆිෂල්. ඒක කෘත්‍රිමයි. මේ গিitar එක හරි සුන්දරයි හැබැයි કૃත්‍රිමයි මේ වයලින් එක કૃත්‍රිමයි ඒක ආටිෆිෂල් වර්ල්ඩ් එක නැචරල් වර්ල්ඩ් ඒතර කැලෑව තමයි නේචර් නැචරල් මියුසික් කියන්නේ ආටිෆිෂල් හැබැයි ඒකට අපි කලාව කියලා කියන එක අපි මොකද අපිට ඕන ඕන වෙලාවට සබාදාමයේ වින්දනය කල තෙරපි එක එතනින් ගියන් පස්සේ මියුසික් තෙරපි එක වෝටර් තෙරපි එක හම්බුනේ නැතුනම් අපි ඒකට ඉන්ස්ට්‍රුමන්ට්ස් පාවිච්චි කරනවා ෂවර් එක පාවිච්චි කරනවා වෝටර් තෙරපි ගන්න අසාර්ථකයි ඒතකොට මේ කලාව කියන්නේ කැලෑවෙන් ආපු එක කැලෑව විනාශ වෙනවා කියන්නේ කලාව කිතුරු වෙන්නේ ඉස්කෝලේ කාලේ ඉඳලම කොහමද කියන්නේ හැමදේම වඩා හොඳක් දකින්න කෙනෙක්ද දැන් මම කවුරු හරි කිව්වොත් මම ඍණ දකින්නයි කියලා මම පොඩ් එකකටවත් හිතන්නේ නැහැ ඒක මම ධනම තමයි දකින්නේ දැන් ඒ දවස්වල යුනිවර්සිටි යන කාලේ අපි හිතන් හිටියේ ධනවාදයේ විරුද්ධ අර්ථය සමාජවාදය කියලානේ මම දැන් කියන්නේ ධනවාදයේ විරුද්ධ අර්ථය ඍණවාදය එනිසා මම ওই අහන හිතන සින්දු උනත් මම ප්‍රෝග්‍රෑම්ස් වල මගේ මියුසික් තෙරපි ප්‍රෝග්‍රෑම් කරද්දිත් මම කියන්නේ අහන්න සතුටු හිතන සින්දුවක් පෙම්මතිය දාලා ගියන් පස්සේ ඒක පස්සේ ගිල දුක් වෙලා ලෙඩ වෙලා රැවුලව වගෙන දත් මැදින් නැතුව කොණ්ඩෙ පීරන්නේ නැතුව ඉන්න එකක් නෙමෙයි පෙම්මතිය දාලා ගියර අම්මා ඉන්නවනේ ඒ මිනිස්සයාගේ ජීවිතේ වා කොණ්ඩෙ පීරලා දත් මැදලා ලස්සනට ඉන්න අම්මලා එක්කනේ තව පෙම්මතිය ගොඩක් හම්බුවේ හම්බෙන්නත් ඕන එක්ස්පීරියන්ස් එක ගන්න ඕන එතකොට මට ඒ දවස්වලින් දැන් උදාහරණයක් මට හොඳට මතකයි මේ අපේ දහම් පාසලේ මේ සීල ව්‍යාපාරයක් තිබ්බා ඕල්කඩ් දිනේ මූලික කරගෙන ඒකෙදි තිබ්බේ උදේ धर्म साहचार धर्म साहचन मंगन हतमार සිල්ලරගෙන එකහමාරට ශිල්ප වාරණ කිදීමෙන් අවතක් සිදු නොවේද? දැන් මම ගේම ඉල්ලන්නේ. මං ගේනේ අවබෝධය මේක මාරයි. මේ කීයේ පන්ති වගේද? මං ගේ දැන් 9 වගේ. ආම්දුරු ගත්තා. හා මං දන්නෝ මේකේ උපු එක්කෙනා කිව්ව මුලින්ම. නම කිවේ නෑ මගේ. හතහමාරට පටන් ගන්න එකහමාරට ශිල්ප වාරණ කිදීමෙන් අවතක් සිදු වේද? නෑ. සීලය කියන්නේ කාය වචනේ සංවර කරනවට. ඒකට වෙලාවක් ඕන නෑ. අදටත් මම මේක කියන්නේ මගේ ප්‍රශ්නේ ආපු වින්දනේ. ඒ කියන්නේ මම එහෙම මට ඇහෙනවා. ඒක දැන් උදාහරණයක් හැටේ ආවර්තන චක්‍රය මෙහෙම ආවේ. දැන් මං අහනු මේ y = mx + c අනුක්‍රමයේ සහ අන්තක්ඛණ්ඩය හොයන්න.
මොකටද අනුක්‍රමයේ හොයන්නේ අපිට x + y සමානයි කියලා සමීකරණයක් දෙනවා i එකක් දීලා කියනවා x සහ y අඥාත පදයන්ගේ අගය හොයන්න මං අහන්නේ x ගේ y ගේ අගය හොයලා අපිට ඇති වැඩක් තියෙනවද ඒ කියන්නේ ජීවිතේ අපි බොහෝ දිනේ කුරු වෙලා තියෙන්නේ ප්‍රශ්න කරන්නේ නැතුවම බාර ගන්නනේ මං එහෙම නෑ ඒ ප්‍රශ්න කරන එකේ තියෙන වැදගත්කම මොකක්ද එතකොට තමයි අවබෝධය පුළුල් වෙන්නේ කියන දේ ගත්තන් පස්සේ පුළුල් වෙන්නේ දැනුම understanding and knowledge කියන්නේ දෙකක් එතකොට අපි දැන් බුදුහාමුදුරන්ට දැනුම තිබ්බනේ චතුර්වේදයේ පාරතරයට ගිහලා ඔක්කොම තිබ්බා සිද්ධාර්ථ කුමාරයා යන්නේ බුදුහාමුදුරනේ සිද්ධාර්ථට ඒ සියල්ල තිබ්බා හැබැයි අවබෝධය තිබ්බේ නැහැ ඒ හිඳයි කියේ දැන් මම තව එකක් කිව්වොත් එමු දැන් අපේ කියනෝනේ විශ්වාසා පරමාඥාති කියලා මම ඒ දවස්වල නම් කිව්වේ ඒක එහෙම වෙන්න බෑ ඒක බුදුන් වහන්සේ කියන්නේ හේතුවක් නැහැ කියලා මෙන්න ප්‍රශ්නද විශ්වාසය නම් පරමාඥාතිය සිද්ධාර්ථේ ගිහි ගැතරලා ගිහ විශ්වාසයට සුළුමව හිටියා අපච්චි හිටියා වයිෆ් හිටියා ඒ දරුවෙකුත් හම්බුණා මේ විශ්වාසය දින්නේ විශ්වාසය අවුලකින්ද කලකිරලා එහෙම නෙමෙයි නේ එතකොට සිද්ධාර්ථ ගිහි ගිය අතහැරලා ගියේ විශ්වාසය හොයාගෙනද අවබෝධය හොයාගෙනද අවබෝධය හොයාගෙන එහෙනම් පරම ඥාතිය කවුද විශ්වාසයද අවබෝධයද අවබෝධය එතකොට මම ඔගේ ඉස්කෝලේදී දහම් පාසලේ හාමුදුරන් අහනවා මේ ඔයා කියන කතා ඉතින් මට දැන් තරම් තේරුන්නේ නැහැ මට ඔයා මේ Hindu කතාවනේ හාමුදුරනේ මේ අපිට කියන්නේ බුදුහාමුදුරු පිටින් දාලා බුදුහාමුදුරු බුද්ධ බුද්ධිය understanding wisdom කොහේ බිලියුනස් දැන් අපි වැඩිපුරම රැවටෙන්නේ තේරුම් ගත්ත කෙනෙක්ගෙන්ද විශ්වාස කරපු කෙනෙක්ගෙන්ද විශ්වාස කරපු අයගෙන් ඉතින් මේගොල්ලෝ ඥාතිය වෙන්නේ කොහොමද දැන් මම ඔහොම අහනවා මම පාසල් වලට ගියත් කම්පැනි එකකට ගියත් මං කියන්නේ ඔයා මේක අවබෝධ කරගන්න බොස්ට ලව් කරන්න යන්න එපා බොස්ගේ ඩියුටි එක අවබෝධ කරගන්න ඔයා ඒ බොස් වුණොත් ඔයා මේ ඩිසිස් මේ තීන්දුව ගන්නේ කොහොමද හැබැයි ඔය ප්‍රශ්න කිරීම ළඟ හුඟක් අසාදාන්ට ලක් කරෙන්නෙම දරුවන්ට බෑ දෙමෝපියන්ගෙන් ගුරුවරුන්ගෙන් ප්‍රශ්න කරන්න අර අර කලින් කිව්වේ විනී ප්‍රශ්නේ හැදියාවේ ප්‍රශ්නේ එනවා එතකොට ආයතනයක ගත්තොත් එීම සේවකයාට බෑ ඊට උඩින් ඉන්න කෙනාව ප්‍රශ්න කරන්න ඒ ඒ අපිට ෆෝමැට්ස් හදනවනේ සීනියොරිටිස් හදනවනේ लोक प्रश्न गुडाकृदे लोकल मे पार गी पार मम इक चाने लाइव प्रोग्रम कर्ली वरी मैं को लेकिन कथा करो मंगे कथा करो डिंग दूर मीनाड़िया दिखा श्रम मुस्लिम की मुस्लिम मट तर लसन प्रनौंस कर सिंगल ඔව් සර මම මුස්ලිම් අරස සර්ට කියන කතාවක් දිනව කිව්වා මම ඒක ඒ ලෝකලම දිනේ වෙලාව කිව්වා සිංහල වාද සූත්‍රය වෙනස් වෙන්න ඕනේ කියලා දැන් ගුටි ගන්න වෙන කතාවක්නේ මං කියන්නේ හැබැයි මං කියන්නේ ළමයි වෙනුවෙන් මොකද ඒකේ තියෙනවා මම ගෝ සිංහල වාද සූත්‍රයට එන්න ඕනේ දැන් දෙමව්පියන්ගෙන් දරුවන්ට වෙන්න දරුවන්ගෙන් දෙමව්පියන්ට උන යුතුයකම වකීමනේ ඔය කියන්නේ ඊට පස්සේ සේවය සේවක සම්බන්ධතාව සදි සම්බන්ධනාවත් එක්ක නේන්නේ දැන් මම කිව්වා සිංහල වාද සූත්‍රය එන්න ඕනේ දෙමව්පියන් දරුවන්ට හැහුම් කඳිය යුතුයි කියලා එකක් අර අර මගේ මුස්ලිම් රසික අසන්න මට කෝල් කරලා කියනවා සර්ේ සර් කියපු කතාව අපේ තියෙනවා කොමක මොකේද කියලා කුරානේ කිව්වා මම ඒ කොහොමද තියෙන්නේ සර් වැඩි හිටියෝ ළමයින්ට අහුන් කන් දී යුතුයි කියලා තියෙනවා කිව්වා මම ඔයා කොහොමද මට ඒක කියන්නේ ප්ලීස් මට ආසයි දැනගන්න සර් මම ස්ක්‍රීන්ෂොට් එකක් එවන්නම් කිව්වා කුරානේ එක දණක ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන එයා මට එව්වා මම කියන්නේ මේ දහම කියන සබදහම ඒතර ඒකේ ප්‍රොෆට් මොහොමඩ් කියලා තියෙනවා පොතේ තියෙන විදිහට වැඩි හිටියන් දරුවන්ට අහුන් කන් දී යුතුයි අපේ අම්මයි අප්පච්චි මට හුඟකන් දුන්නා නම් ඒ අපිට ඉන්නේ මම ඒ දෙනට හුඟකන් දෙනවා වයිෆ් හස්බන්ඩ්ට හුඟකන් දෙනවා නම් ඒ සැනින් හස්බන්ඩ් වයිෆ්ට හුඟකන් දෙනවා ඊ බීපීව ගැන කෑ ගහන්න නැතුව උදේට දෙහියකක් හදලා දුන්නා නම් ඒ මිනිස්සේ අද වේට් ටිකක් වේලාසරින් එන්න හිතනවා මේ මිනිස්සයා මේ මම බීලාවත් මට උදේට දෙහියකුත් හදලා දුන්නා ඒ කියන්නේ මම කොහොමද අරයව කෑ කරන්නේ ඒ විදිහට තමයි යා මාව කෑ කරන්නේ ඉතින් මේ වගේ අර මට හිම දේවල් තිබුණා ඇත්තරම දැන් මම මේ කියන කතා වල මට හිතෙනවා දැන් මම කවදාවත් අනුන්ගේ එකක් කෝට් කරොත් මම එයාගේ නම දානවා මම මිදුලතු ගන්නකොට ගෙදර බල්ලවන ආවනකොට තමයි මට අදහස් එන්නේ මම මේ අවුරුද්දේ මුල කිව්වා මම මොකද්ද අවුරුද්දට දෙන්න ඕන පණිවිඩයක මම නිකන් ඉන්න පුළුවන් තරම් නිකන් ඉන්න කියන්නේ ලොකු වැඩක් සිද්ධාර්ථ කැලේට ගිහින් නිකන් ඉන්න මේ රජ ගෙදර වැඩයි අප්පච්චිගේ වැඩයි වයිෆ් කේ ඌව කරන්න ගියාම මගේ ඔළුවේ වැඩ කරන්නේ සීමාවකට විතරයි නිකන් ඉන්නකොට තමයි ඔළුව වැඩ කරන්නේ එතකොට තමයි තමන්ට අන්ඩර්ස්ටෑන්ඩින් පහළ වෙන්නේ මේ නිකන් ඉන්නවයි කියන්නේ මේ බුදිය ගන්නවා කියන එක නෙමෙයි වැඩ නොකර ඉන්නවා නෙමෙයි මේ ඔළුව වැඩ අපි හැමතිස්සෙම දවසේ වෙලාවක් තියාගන්නවා නිකන් ඉන්න එතකොට තමයි අපිට අයිඩියාස් එන්නේ අපේ බෑග් එක අවුට් එක ගැනද අපේ ජොබ් එක ගැනද අපේ දරුවෝ ගැනද එහෙම නැත්නම් මේ වැස්ස ගැනද මේ නිකන් ඉන්නවා ගැන මහා ගැඹුරු කතාවක් සිද්ධාර්ථ කැලේට ගිහින් නිකන් ඉන්න හැබැයි නිකන් ඉන්නවා කියන්නේ නිදාගෙන ඉන්න එක නෙමෙයි. මේ එතකොට මේවා ගැන මම ඒ දවස්වල හිතනවා ඉතින්. මම හිතන්නේ දැන් සංගීතය කරපු කෙනෙකුට සංගීතෙන් එයාගේ වෘත්තිය සැරසෙනවා වගේ
මම හිතන එක තමයි කරේ. ඉතින් ඒක ඇතුලේ මම ඇත්තටම ඉතින් අද ගොඩක් අය මේ මෑතක මම කඩේකට ගිහිල්ලා ඉන්නකොට බත් එකක් ගන්න මේ කටහඬ ඇවිලා උදයදේවමුල්ල මහත්තයාද මං ගාවෝ කියලා. අපි මොකදම කතා කරනවා කටහඬ ගඳුර ගැත්ති කියලා මම කියපු කතා තුන හතර පොලිමට යා මට මට හරි සතුටුයි. ඇත්තටම මේ මම දශමක හරි වැඩක් මේකට කරනවා නේ කියලා. ඒ කරන්නේ මේ මට හිතන දේ මං ගොඩාක් හිතලා හිතලා කන්ෆර්ම් නැතුව මං කියන්නේ. දැන් මම ඉනුෂත් එක මේ කතා අරගපු ටික මං ඕනම තැනක ඕනම සභාවක මට කතා කරන්න පුළුවන්. හ්ම් හ්ම් හ්ම්. අපි ජීවිතේ බොහෝ වෙලාවට හරි කැමති හදවතට කතා කරන මිනිස්සුන්ට. හැබැයි උදයා දේවාමුල්ල මහත්තයා කියලා කියන්නේ බුද්ධියට කතා කරන කෙනෙක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් වෙයි. අන්න ඒ නිසාම මේ බුද්ධියට අමතන මේ වෙලාවේ ගීතේ රහත් ජීවිතේ රහත් එකතු කරන ඔහුගේ දෙවන තේරීමට අපි ළඟෙමු. පැල්පතක වුණත් ඉතින් මැණික් පහනක් වෙන්න බැරි නෑ. ඔව් මේ ගීතේ ඇතුලේ මට තියෙන්නේ මේ මගේ ළඟට එනවා ඉනුෂා ගොඩක් විවාහ ජීවිත දෙදරුපු ඉරිතලපු කට්ටිය. එතකොට මේ විවාහ වෙන ඩේට්ස් උත් දාගෙන ඉන්විටේෂන්ස් උත් දීලා දැන් දෙන්නගේ එක්කෙනෙක් කියනෝ බෑ කියලා. එහෙමයි මගේ ළඟට එනවා. ඒතර මම කියන්නේ මේ දැන් මගේ ওই මගුල් ගෙදර කරපු කතාවක පුංචි කෑල්ලක් ෂෙයා වෙනවා ගොඩක් මේ. ඒකෙදි මම කියනෝ විවාහය කියන්නේ ලොකු දේවල් නෑ, දෙකයි තියෙන්නේ. එකක් තමයි නොගැලපීම් දරා ගන්න ඕනේ. දෙක තමයි අද වෙනකන් හිටිය අම්මයි තාත්තයි විතරයි. අද ඉඳන් අම්මලා දෙන්නකුයි තාත්තලා දෙන්නකුයි ඉන්නෝ. එච්චරයි. ලව් එකේදී නොගැලපීම් චැලෙන්ජ් කරනවා. අයියා ඔය ඇඳුම ඇඳන් ආවේ. අර රෝස පාට ගවම ඇඳන් ආවනේ. රෝස පාට ගවම අද හරියන්නේ නැහැ. මං ඊයේත් ඒක ඇඳා. ඔය චැලෙන්ජ් කරනවා නොගැලපීම් වලට. මැරේජ් එකේදී චැලෙන්ජින්ස් නැහැ. බෙයරින්ස් තියෙන දරා ගන්න ඕනේ. ඒ දරා ගන්න කියන්නේ වයිෆ් හස්බන්ඩ්වත් හස්බන්ඩ් වයිෆ්ට බය වෙන එක නෙමෙයි. ඒක බොන්ඩ් එකක්. මම බැංක account එකක් පටන් ගත්තම බැංකුවයි මගේ අතේ දෙන බොන්ඩ් එකක්. එතකොට ඒවට අපිට එකඟ වෙන්න වෙනවා. නැත්නම් මේ බොන්ඩ් එක කැඩෙනවා. ඒතර බොන්ඩ් එක ජොලි නම් බැංකුවත් එක්ක වැඩ කරනකම් මට වාසි නම් මගේ බොන්ඩ් එක රකින්න ඕන. ඕඩී එකක් තුනක් කව කරන්න ඕනි. ඒ වගේ ලව් එකෙදිත් එහෙමයි. මැරේජ් එකෙදිත් එහෙමයි. අනුයි බැඳීම සතුටක් කරගන්න බැරි අසාර්ථක කමනේ අපි හුඟක් වෙලාවට මුහුණ දෙන්නේ මේ. ඔව් දැන් මේ කැලෙම ගත්තොත් දැන් මේකේ කියනවා මේ මේ MS කියන්නේ MS කියන්නේ පුදුම ගෞරවයෙන් MS ෆනාන්ඩෝ සර් කියලා කියන්න හරි වටිනවා. මේ මේ MS ෆනාන්ඩෝ සර් කියලා කියන්නේ පුදුමාකාර මියුසික් තෙරපිස් කෙනෙක්. දැන් අපිට මනෝවිද්‍යාවට මියුසික් ඉස් අ තෙරපි කියලා උගන්වන සංගීතය ප්‍රතිකාරයක්. දැන් මේ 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 ගීතය මම ආව දෙන්නේ විවාහ වෙන කලින්. ඒ තාත්තා තමයි මට මගේ ප්‍රෝග්‍රෑම්ස් අහන කෙනෙක්, බලන කෙනෙක්. එයාගේ දුවයි පුතාවයි එහෙමම මට එක්කගෙන එනවා. හ්ම් හ්ම්. මං අහන මොකද්ද පස්සේ කිසිම ප්‍රශ්නයක් නෑ සර්. මේ සර්ට මට පෑයක් දෙන්න පුළුවන් නම් මගුල් ගෙදරදී කතාවක් කරන්න මනසව ගෙනිනවා. පෑයක් දෙන්න බෑනේ, එතන වෙලා නෑනේ. මට එහෙනම් මේ දෙන්නට සර්ට හිතන ටිකක් කියන්න විවාහ ජීවිතය ගැන කියලා. මං ඒක කට්ටියකට කිව්වා මෙන්න මේ සින්දු අහන්න. බොයෆ්‍රෙන්ඩ් කියනෝ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට ඔයා එනවා දැන් මම අපි දැන බඳිනවා. හැබැයි ඔයා එන්න ඕනේ ඉරයි හඳයි වැඳ අවසර ඉල්ලගෙන. එක දෙක තමයි මම පියා වැඳ අවසර ඉල්ලගෙන. අම්මට අතරේ වැඳලා එන්න. හැබැයි ඊට ඉස්සෙල්ලා ඉරට හඳට වැඳලා එන්න. ඉරයි හඳයි කියන්නේ මොකද්ද? සබදාහම. සබදාහම. ඒ කියන්නේ මේ දරුවව මේ මගේ ළඟට ගේන තරුණියක් දක්වා ආරක්ෂා කර අම්මයි තාත්තයි. ඊටත් වැඩි ආරක්ෂා කර ඒ ප්‍රදේශයට පායන ඉරයි හඳයි. ඒ කියන්නේ ක්ලයිමේට් එක. දැන් දැන් උතුරේ තල් පැලවුණාට දකුණේ තල් පැලවෙන්නේ නැහනේ. ඒ ඉරේ බලපෑමක්. එකම ඉර තමයි. එතකොට අපි උතුරේ පොල් හිටවලා දකුණේ තල් හිටවන ගියොත් අවුල්නේ. මේ තමයි දහම, සෝබා දහම. උතුරේ තල් තිබිද්දෙන් අපිට ඕන ගිල තල් බීලෙමු. මේ පොල් තිබිද්දේ ගලට ඕන මෙහෙවිල පොල් බීලෙන්න. ඕක රෝසා ලක්සම්බර්ග් දක්වා බුදුන් වහන්සේ දක්වා ඉතින් අපිට ගිනින් කර මේ සෝබා දහම. මේක මේ පොලිටිකල් සයන්ස් වස් රිලිජන් වත් නෙමෙයි සෝබා දහම. එතකොට මේකේ අම්මට තාත්තට වඳින්න ඉස්සෙල්ලා මේ පෙම්වතා කියනවා ඉරයි හඳයි වඳින්න. මොකද අම්මා තාත්තා ගෙදරින්දලා ඉස්කෝලේ යවුවා. ඔයා ඉස්කෝලේට ගෙදරින්දන් යනකම් කවුද යව රැක්කේ? බස් එකේ ඩ්‍රයිවර් අඳුරනවද? එයාට ලයිසන් තියෙනවද කියලා දන්නවද? නැහැ. එතකොට මේ බස් එකේ යනකොට ලිස්සල ගියේ නැහැ කන්දකින් පල්ලෙහාට. එතකොට මේ ලිස්ස නැති වෙන්නේ ඉරයි හඳ මේ මේ පරිසරය කොහොමද ඔයාව ආරක්ෂා කරේ? එතකොට පෙම්මතා හිතනවා මේ අවුරුදු 20ක 23ක 25ක කෙනෙක්ව මට අයිති කරන්න බලපාපු මහ පිරිසක් ඉන්නවා. ඒ පිරිසේ නම්බර් 1 ඉරයි හඳයි. ඇයි මගුල් පෝරු ඉරයි හඳයි තියෙන්නේ? ඊට පස්සේ මම විපියා වැඳ අවසර ඉල්ලා ඊට පස්සේ උපන් ගමට පන් ගමට වැඳ අවසර ඉල්ලා කවද දෙන්න කියලා අහනවා. ඒ කියන්නේ මේ තුනටම වඩා අලුත් ඉරක් හඳක් අලුත් මවෙක් පියක් අලුත් ගමක් තමයි දැන් මේ ඇති වෙන්නේ. හිටපු දැනට වැඳලා එන්න මේ කලගුණ. එහෙම ආවෙන් පස්සේකින්ද සාමාන්‍ය ගොඩක් අය විවාහ ජීවිත දෙදරන්න හේතුව තමයි දැන් අපේ තියෙන extended and nuclear families කියලා social usual to ගන්නන්නේ. විස්තෘත පවුල සහ නැස්තික පවුල.
දැන් විස්තෘත පවුල් නැහැ. දැන් ගොඩක්ම අලුත් පරම්පරාව වැඩ කටයුතු හින්දා සහ ඒගොල්ලන්ගේ හැඟීම් දැනීම් හින්දා කල්චරල් චේන්ජස් හින්දා ගොඩක් බැඳෙන් පස්සේ මමත් කියන්නේ අඩු ගානේ මාස 6ක් දෙන්න තනියෙන් ඉන්න. ඒ ලල් එක, ඒ ෆන් එක, ඒ ජොලිය ඒක ආයි එන්නේ නැහැ. ඒ පළවෙනි මාස 3 4 5 ආයි එන්නේ නැහැ කොහි ගියත්. ඒක ගන්න ඕනේ ඔයාලා දෙන්න. දැන් එතකොට මේක අම්මලාට නැන්ද අම්මලාට නේ පොඩ්ඩක් හිත රිදෙන වැඩ. මං කියන්නේ නෑ නෑ දැන් මේගොල්ලන්ගේ ලයිෆ් එක මේගොල්ලන්ගේ ටර්න් එක මේ පීරියඩ් එක ඒගොල්ලන්ට දෙන්න. ඒතර මං ඒක අමුවෙන් ඔය ප්‍රශ්න නැන්දම්මත් එක්ක ඉන්න බෑ සර්. තාත්තා ඉතින් හස්බන්ඩ් කියනවා මේ තාත්තත් නෑ. ඉතින් මම මේක සර් එයාට පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒතර දැන් මං ඉතින් දෙපැත්ත බැලන්ස් කරද්දී මං කියන්නේ වයස කීයද? බැඳලා කොච්චර ගල්ද? මොන අද අප්පා? හරි අම්මයි තාත්තයි ගෙදර අර විස්තුත පවුලේ ඉන්නේ. කාදද අන්තිමට හොටෙල් එක රූම් එකකට ගිහලා දෙන්නත් එක පොඩක් ඉඳලා හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් නේ. එහෙම නෑ. මොකද එහෙම නැත්නම් අපරාධ බැන්දේ. අපරාධ බැන්දේ. මෙයා අම්මට හදලා දෙන පොල් සම්බෝලේ ආදරෙන් හදලා දෙන තැනට වයිෆ් ගේ හිත පොත් කරලා තියන්න. නැත්නම් වයිෆ් තරහ ගන්න හස්බන්ඩ් ගේ අම්මත් එක්ක. දැන් දරු පුතාට වෙන කෙනෙක් ආදරය කරනවා, ස්ත්‍රියක් ආදරය කරනවා අම්මා දැක්කම අම්මට කෙලින් කටින් ඉන්න බෑ ගොඩක් අම්මලට. ඒ කියන්නේ නැන්ද අම්මලට මේක මේ අර නයයි පොලගයි වගේ මේ ආත්මෙන් ආත්මට එන එහෙම එකක් නෙමෙයි මේක. සමහර නැන්ද අම්මල ඉන්නවා. දැන් මම දන්න මගේ පොඩි නංගිගේ නැන්ද අම්මා ඒ ඒ ඒ අම්මට ඉන්නවා යාගේ මුදුව. දැන් පොඩි නංගි කියන්නේ ලේලි. එයාගේ දුවට යා කියන්නේ සුදු කියලා. ලේලිට කියන්නේ අපේ දූ කියලා. ඉතින් මං කියන්නේ මේ අරගන්න නැන්දම්මලා ලේලිලා ගැන නෙමෙයි කතා කරන්න ඕනේ. තුරුල් වෙලා ඉන්න නැන්දම්මලා ලේලිලා ගැන. එතකොට ඒ තුරුල් වෙලා ඉන්න ඕනෙක කියන එක මේකේ කියනවා ඔයා දැන් එන්න ඕනේ නංගිගේ හොඳ නෑ නන්දිය වීලා. එහෙනම් මගේ නංගි ඉන්න ඕනේ ආගේ නෑ නා. දැන් දෙන්න අතර තරගයක් එනවා. මම මෙච්චර කල් නංගිට දෙරේ පොරන් දුන්නා, ඔව ගවුන් අරන් දුන්නා. දැන් දෙන්නෙකුට අරන් දෙන්න වෙනවා. එහෙනම් නංගිගේ හොඳ නෑ නන්දිය වෙන්න ඕනේ. අම්මගේ හිත දිනු ලේලිය වෙන්න ඕනේ. දැන් අම්මට හිටියේ මං. දැන් මාව ඔයා ළඟට යනවා. දැන් වෙන කාමරයක මං ඔයාත් එක්ක බුදුනොත් අම්මට අප්සෙට්. කොහරි ගිහලා දෙන්න පරක්කු වෙලාවත් අම්මට අප්සෙට්. එයා ඒව දන්නවා. එයා කියනවා නංගිගේ හිත දිනාගෙන අම්මගේ හොඳ ලේලිය වෙලා ආල වඩන මගේ එකම මේක ඕනේ. ලව් එක ඕනේ. එහෙම එන දවස කියන්නේ. එහෙනම් අපි මැරේජ් එකට යනවා කියන්නේ විස්තුත පවුලේ හිටියත් තනියෙන් දෙන්න වෙනම නැස්තික පවුලේ හිටියත් තමන්ගේ අම්මට වඩා තව අම්ම කෙනෙක් හම්බ වෙනවා. තමන්ගේ තාත්තට වඩා තව අම්ම කෙනෙක් තාත්ත කෙනෙක් හම්බ වෙනවා. ඒ දෙන මිය ගිහිල්ලා වුණත් මේ දරුවගේ ඇතුලේ තියෙන මේ අම්මගේ තාත්තගේ ආభాෂය ජාන. එතකොට ඔයාට යන්න වෙන්නේ ඔයා හිටපු ලෝකෙට නෙමෙයි වෙන ලෝකෙකට. ඒ ලෝකේ ගැන ලව්ලි දැන් හිතන්න. හිතලා වර්ඩ් එකක් දෙන්න හාන්ද කියලා. මං අහන්නෙම දැන් මම මගේ වයිෆ් මැරි කරන්න හෙට अमेरिका එයාගෙන ෆුල්ම ෆිඩ්ද නිකන් එයාව කල්පනා කරනනම් පපුව නිකන් පෙනහළු පිම්බිල එනවාද නිකන් සතුටි ඔව් සතුටි ඔව් සර් ඇත්ත කිව්වොත් හරි සර් ඒ වුණාට හරි ඒ වුණාට නම් කල් දාන්න ඒ වැඩි ඉවර කරගන්න මොකද ඒ ජීවිතේ විනාශ කරගන්න කරන්න එපා ඔයාගේ ජීවිතේ විනාශ කරන්න එපා සංස්කෘතියෙන්ද අම්මා තාත්තෙන්ද දැන් මේ ගමේ කට්ටිය දන්නේෙන්ද එහෙම මැරි කරන්න එපා ඔයා මැරි කරන්න to be enjoyed විනෝද වෙන්න ඔයාගේ විනෝදය තුළ තමයි ඔයාගේ ලේ ගමන ලස්සන වෙලා ඔයා නිරෝගී වෙලා ඉන්නේ රෝගකම තමයි ඔයාගේ අම්මට නැන්ද අම්මට කාටද සලකන්න පුළුවන් වෙන්නේ හැබැයි ඔයාට පර්සනලිටි එකක් තියෙනවා නේ පර්සනලිටි එකේ තුලට කොන්දක් තියෙන්න ඕනේ වයිෆ් කෙනෙක් හොයන්නේ තාත්තට එහා ගිය කොන්දක් ඒ කොන්ද නැත්නම් වැඩක් නැහැ හැබැයි ඒ කොන්ද හදන්න ඒ හස්බන්ඩ් ගේ අම්මයි තාත්තයි දෙන්නම උදව් වුණා එතකොට ඒ හදිච්ච කොන්ද ඔයාට විතරක් අයිති නෑ අම්මටත් අයිති එහම ඔයාට විතරක් අයිති වුණොත් අම්මට ඔන්න ඩොන් යනවා එහිඳ මේ ටික සාකච්ඡා කරලා ඔයා දැන් එන්නුන මපි දෙන්නගේ ලව් එක තියෙනවනේ මෙන්න මෙහෙම එන්වයරන්මන්ටල් ෆැක්ටර්ස් ටිකක් තියෙනවා ඒ බලන්න මේ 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 විදිහට නම් එන්නේ පෙම්වතිය පෙම්වතා ළඟට මොන දික්කසාදද ඒකනේ අර කතාවක් කියනවනේ ආදරය කෙලවර විවාහය කියලා ඔන්න ඒ කතා බුරුවක් කරන තැනක් තමයි මේ පද ඉතින් මෙහෙම පද මවන්න පුළුවන් කරුණාරත්න අබේසේකරගෙන් සංගීතවත් කළේ ෂන්මුගම් මේ ගීහඬ එම්.එස්. ප්‍රනාන්දුගෙන් මේ ගීතය අපට විකසිත රෑ හතට මේ තෝරා දෙන්නේ ලයිෆ් කෝච් උදයා දේවාමුල්ල अवसर इला
जनप्रिय देशक ज्येष्ठ कथिकाचार्य उदय देवामुल्ले लाइफ कोच अपने जीवित सतुटु बलापुर तरम හිතට දැනෙන චරිතයක් බවට පත් වෙනවා මොන අමාරුකම් මැද වුණත් ජීවිතේ සතුට හොයාගන්න පුළුවන් විදිය ඔහු අපිට කියා දෙන්න නිරන්තරයෙන් උත්සාහ කරමින් ඉන්නවා අනේ ඒ නිසා තමයි අපි මේ වෙනස ඔහුගෙන් දකින්නේ අපිට තව ජීවිතේ රහට දැනෙන්න බැරි බාධාවක් තමයි අපි හරි කැමති නැහැ උදේ මහත්තයා මේ පරදින්නයි වරදින්නයි හැබැයි ඉතින් පරදීම සහ වැරදීම කියන්නේ ජීවිත කාලේ අපිට නොලැබෙනම දෙයක් නෙවෙයිනේ. මෙන්න මෙහිම තැනක් ළඟ කොහොමද අපි ඔය කියන ජීවිතේ රහට හිතන්න පුරුදු වෙන්න ඕනේ? නැවත නැවත ඔබට ස්තුති කරනවා. ඔබට තියෙනවා වෙන පර්සෙප්ෂන් එකක්. වෙන මොකක් හරි මේ පුළුල් අතපත ගෑමක්. ඔය ප්‍රශ්න එහෙම නැත්තම් අහන්න හිතෙන්නේ. අහන්න හිතෙන්නේ. ගියේ ඉස්කෝලේ මොකද්ද? ඈ प्रथम प्रेम ऊ काटत्न तुम्हें प्रश्न आप प्रश्न तीन जय पराजय पराजय कीन की तेरम दी अपे टीम बनी हे भाई कऊदे कैप्टन दसोन गहन कोट अरे नूर दिन मुका ग्रउंड पल्ले के लिए गहल देवनाथ कल दिन पिला दसोन इज द बेस्ट वीर ओ दंकी ट्रोस दाने वेलावट
මේකට හේතුවක් තිබ්බා. මේවා අඳුනගත්තු තැනකින් තමයි අපි පෝෂණය වුණේ. ඒකට බුද්දිසම් කියලා අපි කියන්නේ. බුදුන් වහන්සේ කවදද තරග කරන්න කිව්වේ? දහම් පාසලෙන් දැන් ගද්ද රචනා පද්ද රචනා තරග. මේ බුදුහාමුදුරුව නෙමෙයි ලොකු හාමුදුරුව. මම හැමතිස්සෙම කියන්නේ බුදුහාමුදුරුව හොයාගෙන යන්න. බුදුහාමුදුරුව හොයාගෙන යන්න ගිහලා ලොකු හාමුදුරුව ළඟ නවතින්න එපා. මොකද ලොකු හාමුදුරුවත් අපි වගේ දැනුම තියෙනවා සූත්‍ර ගැන ත්‍රිපිටකේ දැනුම තියෙන නොලෙජ් තියෙන හැබැයි අන්ඩර්ස්ටෑන්ඩින්ග් ගැන අවුලක් තියෙනවා. මොකද සමාජයේ බලාපොරොත්තු වෙන්නේ හාමුදුරුවන්ගෙන් අකුරු කියවන්න එන්න ඕනේ, විරුත කිරීමට එන්න ඕනේ, දානට එන්න ඕනේ, මලගෙදරට එන්න, පාංශිකුල්. ඒ හාමුදුරුවන්ට අවබෝධයට යන්න වෙලාවක් ඉතුරු කරලා නැහැ අපේ මේ බෞද්ධ සංස්කෘතිය. එතකොට අපි බුදුහාමුදුරු හොයාගෙන යනවා කියන්නේ දහම. දහම කියන්නේ සෝබාදහම. එතකොට මේකේ කවදාවත් දැන් පරාජය කියන්නේ පර කියන්නේ අනුන්. පරාජය කියන්නේ අනුන්ගේ ජය. එතකොට ජයවල් දෙකක් තියෙනවා. එකක් තමන්ගේ ජය, අනික අනුන්ගේ ජය. අටලෝ දහම අපි දන්නවනම්, අපි අහලා තියෙනවනම්, අපි අපිට අවබෝධ වෙලා නැහැ. අපි දන්නවා මොනවාද ඒකට කියන්නේ අටලෝ දහමෙන් කම්පාණෝ වෙන්න කියලා. ආබු අලාබු අයසෝ අසෝච නින්ද අපසංසාරි සුඛං දුක්ඛං කියලා කියනවා. හැබැයි මේ දැනුම අවබෝධය තිබ්බනම් අටලෝ දහම ගැන දසුන්චානකට බලින් ඒක දෙගොල්ලන්ට මයිති එකක්. ඒතර බුදුන් වහන්සේ කිව්වා මේ හැම දෙයක්ම තියෙනවා. බුදුන් වහන්සේගේ දර්ශනය තුළ මොකද්ද නතර කරේ? සරල වෙන්න කිව්වේ ඇයි? ෆයිටින් නවත්තන්න, කොම්පිටිෂන් නවත්තන්න. තරංගේ නතර කරපු තැන, තරංගේ නැති තැන තමයි සදාකාලික ජය තියෙන්නේ. එතකොට මේ ජය පරාජය දැන් අපි කියනවා yes I can කියලා අපි සමහරු ළමයින්ට උගන්වනවා. කියනවා ඔව් මට පුළුවන් කෑ ගහලා කියවනවා. මං කියන්නේ කොන්ද හදන්න නම් කොන්ද තියෙන මිනිහෙක් yes I can විතරක් නෙමෙයි, Tamanට කරන්න බැරි වැඩක් දුන්නොත් අරට අහවල දෙ කරලා එන්න. No I can't. පෞරුෂත්වය. මට බෑ කියලා කියන්න පෞරුෂයක් තියෙනවා. හැබැයි අපි කොහෙන් හරි පොතක ගැල්ලක් අරගෙන අපි කියන yes I can. මං කියන්නේ yes I can කියනට වඩා No I can't කියන්න පුළුවන් නම් මිනිහෙකුට ඒතමයි පොර, ඒතමයි කොන්ද, ඒතමයි පර්සනලිටි. ඔක තමයි ලයිෆ් එකේ දෙන්න ඕනේ. එතකොට දරා ගන්න පුරුදු වෙන්නේ කොහොමද? අපි ගෑන් ළමෙන්ගේ ගහන තරගයක් නැහැනේ. ගෑන් ළමෙන්ගේ ගහදි තරගයක් නැහැනේ. බෑ කිව්වම අපි ඒකෙන් ගන්න මේ වයිබ් එක අපි මාර දේවල් ගොඩක් ඒක හාන් කිව්වට වඩා අර බෑයි කියපු එක ඇතුලේ අපි ලෝකෙ ඉගෙන ගන්නවා. අපි අනිත්‍ය මුලින්ම ඉගෙනන්නේ කෙල්ලන්ගෙන් අහලා බෑයි කිව්වම. කෙල්ලෝ හොඳටම බලනවා, බලු බල ඇහැට ඇහැලන් ආසෙට් වෙනවා, හිනා වෙනවා, හොරෙන් බලනවා, ඔක්කොම කරලා ඇහුවෙන් පස්සේ කියනවා නෑ අපි සහෝදර විදිහටමු කියලා. අනිත්‍ය මං කියන්නේ මේ නගරයේ සින්දුවේ ඔබ අතගෙන ගිය වීදි ඇහැ යනවා. ජීවිතේම හීන එකයි කියලා හිතෙනවා. ප්‍රේමයේ ඇතුලේ තමයි මේ ලව් එක ඇතුලේ තමයි මම පන්සලේ දාම් පාසලේ අනිත්‍ය මේ අතාරින්න වෙනවා කියන එක තේරුම් ගත්තේ මේ මවින් පරමාත්මය කියන මේ නගරයේ සින්දුවේ ප්‍රේම කීර්ති ලියපු මං කියන්නේ මේව ඇතුලේ මාර තෙරපි එකක් තියෙනවා. මේ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එක ගීතය ඇතුලේ ඉන්න ඕනේ. එතකොට මේ තරඟ කරන්න නෙමෙයි බුදුන් වහන්සේ කිව්වේ ආවේ තරඟේ නතර කරන්න. හැබැයි අපි බුදුහාමුදුරුවන්ගේ ලේබල් එක ඇතුලේ තරඟ කරන්න හදනවා. තරඟේ ජය පරාජය එහෙම දේවල් මේකේ නෑ. සර්වයිවල් තියෙන්නේ, සර්වයිවල් පැවැත්ම තියෙන්නේ. මම බිස්ස මම කඩයක් දානවනේ ඉස්සරහා කඩේට කෙලවෙන්න නෙමෙයි, මගේ කඩේ කරගෙන යන්න. ඒතර දින සර්වයිවල් මගේ ලාභය කියන්නේ ඒ ඒ කඩේ බත් විකුණනවනම් ඒ ඒ කෑම තුනක් අපේ ගෙදර තුන් දෙනාත් කනවනම් ප්‍රොෆිට් එකට අරක එකතු කරන්න ඕනේ. මොකද ඔක පිටින් කන්න ගියානම් මට වීදමක් යනවා. හැබැයි තාම ප්‍රොෆිට් නෑ, කමක් නෑ, අපි තුන් දෙනා කනවනේ මේ බත් කඩේ. මේක සර්වයිවල්. කවදාවත් බිස්නස් මැනේජ්මන්ට් වල මගේ ෆස්ට් ඩිග්‍රී කෝකනේ ප්‍රොෆිට් කිව්වා මිසක් සර්වයිවල් කියන එකක් කිව්වේ නෑ. බිස්නස් කියන්නේ ප්‍රොෆිට් නෙමෙයි, බිස්නස් කියන්නේ සර්වයිවල්. හැබැයි සර්වයිවල් වල ඉන්නතෝ ප්‍රොෆිට් වලට ගියාම ඉතින් බිසි, ඉතින් ස්ට්‍රෙස්. ඊටසේ කියනවා ජොබ් ස්ට්‍රෙස් කියලා තව එකක් ඉගෙන ගන්නවා. ඊටසේ ටයිම් මැනේජ්මන්ට් කරන්න. මහා ටයිම් මැනේජ් කරන ඉර අපිට කරන්න බෑ. ඒක අපිට කරන්න පුළුවන් වර්ක් මැනේජ් කරන එක. වෙලාව එහෙම කරන්න අපිට බෑ, වැඩ එහෙම කරන්න පුළුවන්. එතකොට අපි ටයිම් මැනේජ්මන්ට් වලට යන්න අපිට බෑ, අපිට පුළුවන් වර්ක් මැනේජ්මන්ට් වලට යන්න. වර්ක් මැනේජ්මන්ට් වලට යනකොට අපි ඉන්නේ සර්වයිවල් වල නක් අපිට ස්ට්‍රෙස් නෑ. හැබැයි අපිට ඉගන්නේ මොනවද? ජොබ් ස්ට්‍රෙස් එක පැත්තෙ උගන්නෝ, ටයිම් මැනේජ්මන්ට් තව පැත්තෙ උගන්නෝ, ප්‍රොඩක්ෂන් මැනේජ්මන්ට් මේ පැත්තෙ උගන්නෝ, ප්‍රොෆිට් ඔරියන්ටඩ් මේ පැත්තෙ උගන්නෝ. ඔක්කොම ඉගෙනගෙන හරියට එකතු කරලා බැලුවොත් මේ එක තැන කරගිලා ඇදගෙන වැටෙනවා. ඒකිනේ කිසිම සම්බන්ධයක් නැහැ. ඔපොසිට් ඔක්කොම. ඒකයි අන්ඩර්ස්ටෑන්ඩින්ග් ඕනේ. ඒකයි බුද්දිසම් ඕනේ. ඒකයි මේ සුබදහම ඕනේ. ඒකයි මේ නැචරල් තෙරපි එක ඕනේ අපිට. ඒක තමයි අපිට නැත්තේ. නැති කර ප්‍රධානම ගාමක බලවේගය තමයි এডুকেෂන්. এডুকেෂන් එක වෙනම කතා කරන්න ඕනේ. අපිට අද වෙලාවක් නැහැ ඉගෙන කතා කරන්න. තව ජීවිතේ අපිට රහට නොදැනෙන තැනක් තමයි උදයා මහත්මයා. අපි තියෙන දේ ගැන නෙමෙයි මේ මොහොත ගැන නෙමෙයි අපිට මේ මොහොතේ ලැබිලා තියෙන දේ ගැන නෙමෙයි අපි සතුටු වෙන්නේ, ඊළඟ මොහොතේ ලබා ගන්න ඕන දේ ගැන අපි තැවෙන්න හදනවා. මෙන්න මේ තැන අපි කොහොමද පැහැදිලි කරගන්න ඕනේ?
ඕක තමයි අර දහමේ තියෙන සම්මා සතිය. ඔකට දැන් මේ අලුත් වචනය කියලා මයිල් ෆුල්නස් කියලා එහෙම ලොකුවට හදලා තිබ්බට මේ මොහොත කොහොමද විඳින්නේ? නානකොට හිතන්න ඕනේ නාන එක ගැන. එතකොට තමයි වෝට තෙරපි එන්නේ. නානකොට හිතනවා මේ දැන් දවල්ට උයන්නේ මොනවද කියලා. එතකොට නාන එක ගන්නෙ නෑනේ. යාළු වෙන්න ට්‍රයි කරද්දි හිතනවා යාළු වෙලා කරන ඒවා. යාළුලෙන් පස්සේ හිතනවා බැඳලා කරන ඒවා. බැඳෙන් පස්සේ හිතනවා දරුවෝ හම්බෙලා කරන ඒවා. අපි මේ මොහොතේ විඳින්නේ. මේ මොහොතේ විඳින්න බැරි වෙච්ච එකම දේ තමයි ළමයට එයාට ඕන විදිහට ඉන්න දුන්නේ නෑ. දැන් අපි එහෙම බෑ. මේ ළඟදිත් මේ ගොඩාක් උහෙලට ඉගෙන ගත්ත මගේ මිත්‍රයෙක් කියන මචං උදේ උඹ එතකොට කියන්නේ මේ ළමයින්ව පාලනය කරන්න එපා කියලාද? මං කෝ ඔව්. එහෙම බෑන මචං. ළමයින්ට කොහොමද අපි දේවල් කියලා දෙන්නේ? මොකද මොකටද කියලා දෙන්නේ? ඉතින් උඹ කියන්නේ ඉතින් අම්මලා තාත්තලා කියන්නේ කවුද? මොකද අම්මලා තාත්තලට. ඉතින් එහෙම අපි කියලා දෙන්නේ නැතුව දැන් මේ මං මෙම කියනකොට ඒගොල්ලන්ට හරි ප්‍රශ්නයක්. මොකද මේකේ මේකේ ස්ට්‍රක්චර් එක හැදිලම තියෙන්නේ උගන්නපන්. අපි කියන දේ හපන්. අපි කියන දේ අහන්න. දැන් මේ මේ වැඩසටහන අහගෙන කී දෙනෙක් ඇද්ද මං කියන දේට එකඟ නැති? එහෙම ඉන්න ඕනේ. හැම පොල් ගහකම පොල්ලේ කුරුම්බ දිනවනේ. හැබැයි එක එක පොල් ගහේ කුරුම්බ වල රස වෙනස්. එකම පොල් ගහේ එකම පොල් වල්ලේ එකම කුරුම්බ වල්ලේ ගෙඩි පහක රස වෙනස්. එකක් බීලා පොඩ්ඩක් වෙලා ඉඳලා කට හොදලායි පොඩ්ඩක් බොන අනික් කුරුම්බයිගේ මේ විවිධත්වය තමයි අපුව සුකිත් අපිව සතුටටපත් කරන්නේ. එතකොට මම කියන දේ එකඟ වෙන එක නෙමෙයි කරන්න ඕනේ. ඒකත් එක්ක ඔයා ඔයාගේ දේ හිතන එක ඒ දෙක සමහරලාට සමපාත වෙන්න පුළුවන් සමාන්තර වෙන්න පුළුවන් එකට මුණ ගැහෙන්නත් පුළුවන්. එහෙම එකට මුණ ගැහෙන තැන් තියෙනවා එහෙම එකට මුණ නොගැහෙන තැන් තියෙනවා. අපි තරහකාරයෝද? නෑ. ඒ නිසා මේ තත්ත්වය තේරුම් කරගන්න පුළුවන් විදිහක් පුංචිම මම හැමදෙසෙම කියන්නේ අපි සෝබා දහම ගැන රචනා ලියනවා කවි ලියනවා ප්‍රොඩක්ෂන්ස් කරනවා හරි වැඩ ඔන්න වහිනවා. දැන් මේ ප්‍රොඩක්ෂන් කරේ සෝබා දහම ගැන කවි ලිව්වේ ඔක්කොම කරේ වැඩි හිටිය අපිනේ වහිනකොට අපි මොකද කරන්නේ? පොඩි එකේ නම මොකද කරන්නේ? පොඩි එකා පයින්ව වැස්සට අපි පයින්ව ඇඳට. දැන් කවුද වැස්සේ ඉන්නේ? පොඩි එකේ නානේ. ඒතර සෝබා දහම දැනෙන්නේ වැඩිපුර කාටද? පොඩි එකේ නාට. එහෙනම් දහම කියන්නේ සෝබා දහම නා. හැබැයි ඒ වැස්සට පණින පොඩි කාවත් ඇතුළට ගන්න වැඩි හිටියා. ඒක තමයි ප්‍රශ්නේ. හෙම්බිරිසාව හැදෙනව කියනවා. කිසිම හෙම්බිරිසාවක් එහෙම හැදෙන්නේ නැහැ. කිව්වොත් හැදෙනවා. ළමයි කල්පනා කරන්නේ කදේ. එන මාළුන්ට හෙම්බිරිසාව හැදෙන්න බෑ. ඒක හරියටම හරි ලොජික් එකක්. ඉතින් මාළුන්ට හෙම්බිරිසාව හැදෙන්න බෑ. දැන් වහින්නේ ඇයි කියන්නේ? වහින්නේ තෙමෙන්න හොදේ. මේ ඇඟට එක එක කාලවල එක එක සීසනල් සපෝර්ට්ස් සීසනල් ට්‍රීට්මන්ට්ස් දෙනවා. හාල් මැස්සෝ එන කාලට හාල් මැස්සෝ කන්න ඕන. හාල් මැස්සෝ එනකොට පොඩි මාළු නෑ පොඩි මාළු වෙන්නේ නිකන් නෙමෙයි අපි ඒක දන්නේ නෑ. මේක සයන්ස් එකක්. අපි මේ සයන්ස් උයි ටෙක්නොලොජි ඉතින්ස පටලවගෙන තිනවා. අපි මේ සයන්ස් කියන්නේ ටෙක්නොලොජි වලට හොනේ. ඔව්නේ. සයන්ස් කියන්නේ වෙන එකක්. සයන්ස් තියෙන්නේ කොහෙද? නැචරල් වර්ල්ඩ් එකේ. ටෙක්නොලොජි තියෙන්නේ කොහෙද? ආර්ටිෆිෂල් වර්ල්ඩ් එකේ. ස්වභාවික ලෝකේ සහ કૃතිම ලෝකේ. දැන් මේ કૃතිම ලෝකයේ තියෙන ආත්මේ තාක්ෂණයේ ටෙක්නොලොජි වලට අපි කියනවා සයන්ස් කියලා. සම්පූර්ණ වැරදි. බුද්ධ කතා කරේ ටෙක්නොලොජි ගැන නෙමෙයි. සයන්ස් ගැන. ළමයා දන්නේ මව් කුසේ ඉඳන් අර දිව්‍ය ලෝකේ ඉඳන් එයා අඳුනගත්ත සයන්ස්. ඒකයි වහිනකොට එළියට පනින්නේ. අපිව දැන් හුරු කරලා තියෙනවා ටෙක්නොලොජි වලට. ඒකයි රෙද්දක් පෙරව ගන්න හදන්නේ වහිනකොට. දැන් එතන සේලු වැඩි හිටියන් දරුවන්ට ඇහුම්කන් දිය යුතුද නැද්ද? දරුවන්ට ඇහුම්කන් දෙනවා කියන්නේ සබා දහමත් එක්ක අනුගත වෙනවායි කියන එක, රිලැක්ස් වෙනවායි කියන එක. ඒකල රජ දවසේ මේ සමහර රජුරෝ දරුවන්ට ඇහුම්කන් දුන්නා. ඒබ්‍රහම් ලින්කන් මතක් වෙනවනේ. ඔව්, එයා ඒක එයා කියනවනේ ටීචර්ට මගේ දරුවා හුරතල් නොකරන්න මගේ දරුවට ආදරය කරන්න. ඒකනේ. ඇයි හුරතලේ ඇතුලේ තියෙන්නේ ආටිෆිෂල් වැඩ. සෝබණයක් අපේ වචනෙන් කිව්වොත්. ඒක මැනිපියුලේටින් ඒ චයිල්ඩ්. ළමයා මැනිපියුලේට් කරන එක. හැබැයි ආදරය කියන්නේ ඒක නේචර්. ලින්කන් රවුලව වන්නේ දරුවෙගේ උපදේශකටනේ. අන්න ඒ දරුවා අපිට වෙලා නැහැ කියන්න. හරි දැන් අල්ලන්නේ. ලින්කන්ගේ ෆොටෝස් ගහලා ඇමරිකාවේ අමතරම අලවනවා ඒ දවස්වල මේ 16 වෙනිදා ජනාධිපතිනේ ඉලෙක්ෂන් කැම්පේන් එකට. දවසක් ලියුමක් ඇවිල්ලා තිනවා සෙක්‍රටරි කියවලා ලින්කන්ට දෙනවා සර් මේ ලස්සන යෝජනාවක් තියෙනවා මොකද්ද කියලා. එහොම එතකොට ලින්කන්ගේ හක්ක බැහැපු කෙට්ටු උස ශරීරයනේ තියෙන්නේ. එක ළමේ කවුරු 12ක දුවෙක් එවනවා ලිමුවක් අංකල් ඔයාගේ රැවුල වැවුවොත් ලස්සනයි කියලා. ඒකට හේතුව එයා ක්‍රිමිනල් ලාම්පුවකින් මේ ෆොටෝ එකක් බලද්දී ෂැඩෝ එකක් වැටිලා එයාට පේනවා රැවුල වගේ. එයා තාත්තට කියනවා තාත්තේ මේ අංකල්ට මෙන්න මෙම රැවුල ආව නම් හොඳයිනේ කියලා. තාත්තගෙනේ තුමායි අංකල්ට ලියල යවන්න කියලා. ඉරස් ඒබ්‍රහම් ලින්කන් දිනනෝ. දිනනන් පස්සේ දේශපාලන විචාරකයෝ කියනවා මේ අනපේක්ෂිත ජයග්‍රහණයට ඔහුගේ රැවුල ලොකු සාධකයක් වුණා කියලා. ඒබ්‍රහම් ලින්කන් ජනාධිපතිතුමා තැන් තැන් වල තෑන්ක්ස් කර කර යනකොට අර ගමට යනවා. ගිහිල්ලා කියනවා ස්ටේජ් එකේ මේ ගමේ තමයි මාව ජනාධිපති කරපු එක්කෙනා ඉන්නේ. එයාගේ වයස අවුරුදු 12යි. මෙන්න මේ නම
කරුණා කළේ දරුවා ඉන්නෝ නැගෙන්න කියලා. දරුවා එනවා උස්සල වඩලා කියන මෙයා තමයි මාව ජයග්‍රහණය කරේ. මේ තමයි මීඩියා. කාගෙන්ද මීඩියා එන්නේ? මීඩියා ඇඩ්වයිසර්ස් ලගෙන්ද? නෑ අවුරුදු 12ක දුවේග්ගේ. එයා ඉන්නේ ඇයි? නේචර් එකේ. එයා වැඩිහිටියන්ගේ ආසකන එක එයා දන්නවා. මේ මේ මූණ රවුම් වෙන්න ඕන, මූණ පිරෙන්න ඕන. එයා මොඩලින් කරලාද? ෆිසියෝതെරපි කරලාද? නෑ. හැබැයි නේචර් එකේ එයා ඉන්නේ. මේ මේ දරුවන්ගෙන් ඉගෙන ගන්න තාක්කල් තමයි දෙමව්පියන් සතුටින් ඉන්න පුළුවන්. හැබැයි ඉතින් ජීවිතේ මොන යම් දෙයක් හරි වෙලා හරි වැරදුණු වෙලාවක හරි මොන යම් විදිහකින් හරි අපි කියන්නෙම බබෙක් වෙන්න එපා කියලා. මම නම් කියන්නේ පුළුවන් තරම් බබෙක් වෙන්න. ඔය බබා කියනෝ නේද? දැන් girlfriend boyfriend boyfriend girlfriend husband wife බබා කියන්නේ. ඒ කියන්නේ බබෙක් වුණාම හරිම ආදරණීයයි, හරිම අව්‍යාජයි. දරුවගේ බොරු නේනේ. හරිම අව්‍යාජයි. හරිම මේ කියන්නේ තුරුල් කරගෙන එයාට ඔය සෙක්ස් කියලා විශේෂ දෙයක්, ලව් කියලා විශේෂ දෙයක්, එහෙම විශේෂ දෙයක් නැහැ. ඒ බොන්ඩ් එක හැදෙන්නේ ඒකයි ඔය බබා. මම නම් කියන්නේ පුළුවන් තරම් බබෙක් වෙන්න. අපි එහෙමනම් මේ තව ගීතයක් තෝරාගෙන තිනවා. මේ ගීතයේ මේ වගේ වෙලාවක අපිට මගහැර යන්න බෑ. අපිට ජීවිතේ මුණ ගැහෙන අපි දකින චරිත අතරේදී අපි ආදරය කරන අපේ හදවතේ ඉඩක් වෙන් කරගන්න චරිත බොහෝ වෙලාවට හරි සීමා සහිතයි. ඔන්න සීමා සහිත ඉඩේ එහෙම ඉඩක් කලාව නිසාම වෙන් කරගත්ත ජැක්සන් ඇන්තනි. ඔහුගේ හඬ කියන්නේත්, රංගනය කියන්නේත්, ඔහුගේ හැඩය කියන්නේත් ඔහුගේම තමයි. මම ජැක්සන් සර් කියන්න. ජැක්සන් සර්ව මම පණපිටින් හම්බෙලා කතා බහ කරපු අවස්ථා තුනක් තියෙනවා. පළවෙනි එක තමයි වසන්ත දුක්ගන්නාරාලගේ මැරේජ් එක වෙලාවේ විවාහ වෙන දවස් දෙකකට ඉස්සෙල්ලා අපි ගියේ. අපි වසන්තල එකට හිටියේ. ඊට පස්සේ ජැක්සන්, එතකොට ජැක්සන් අයියා අර ඇවිල්ලා ඉතින් දවස් දෙකක් ඒ කතා අහගෙන ඉන්නකොට කාට කතා කරන්න වෙන්නේ. ඒක කතා කරන දෙයක් නෑ අහන් ඉන්න මැරෙන්න. ඒක පුදුමාකාර ගලා යෑමක්. ඒ කතාව ඇතුලේ වචන ඇතුලේ තොල් පෙරලෙන හැටි රංගනය මෙයි අහන්න දෙයක් නෑ. නිකන් කට දිහා බලන් ඉඳින නැති. ඒක මුළු ඇහැ හැම ශෛලියක් අංශුවක් ගානම එතුමගේ තියෙනවා. ඉතින් එතෙන්දි මට ඒ දැනුණ ලව් එක ඊට පස්සේ දැන් ගත්තොත් ඕල් රවුන්ඩර්ස්ලා කියලා ජාතියක් ඉන්නෝනේ. කරපු එකක්වත් ෆේල් නෑනේ. ඇවරේජ් 100 නෙමෙයි 1000%. ඇත්තටම මං කියන්නේ ජැක්සන් ඇන්තනි මහත්තයලා වගේ අය ඉන්නෝනේ එතුමල වෙනුවෙන් නෙමෙයි. අපිට බලන් ඉන්න. ඒවෙන් අපිට කියවන්න මහන්සි වෙන්නේ නැතුව ඉගෙන ගන්න දේවල් තියෙනවා. ගමකට අපේ භාෂාවෙන් කිව්වොත්. ඒ කියන්නේ මේ දැන් ඔය කියන එක පුස්තකාලයක්. මං කියන්නේ පුස්තකාලයකට ලඟු. මොකද පුස්තකාලේ අපිව තේරෙන්නේ නැහනේ. දැන් මම පොතක් කියෙද්දි පොතට මාව දැනෙන්නේ නැහනේ. හැබැයි ජැක්සන් ඇන්තනි සර් එක්ක ඉන්නකොට මට යාව දැනෙනවා වගේ යාට මාවත් දැනෙනවා. පුස්තකාලයක් නෙමෙයි ඒක. ඒක මහා කැලයක්. ඒකේ විවිධ ගස් සියල්ලක් තියෙනවා. විවිධ සෙන්සස් ගොඩක් තියෙනවා. දිය ඇලි තියෙනවා, කඳු තියෙනවා, තැනිතලා තියෙනවා, මඩ වගුරු තියෙනවා, උස ගස්, මිටි ගස්, මාත ගස්, විවිධ ජාති අහිංසක සත්තු කියන අය ඉන්නවා, සැර සත්තු කියන අය ඉන්නවා. මේ හැමෝගම එකක් ඒක. ඒතකොට ඒ වගේ එකක් නැතුව හිතනකො කැලයක් අහිමි වුණොත්, මහා වනාන්තරයක් අහිමි වුණොත්. ඒ දැනෙන හිස්කමනේ. ජැක්සන් ඇන්තනි සර් කියන්නේ හැම වනයක්, වනාන්තරයක්. එහෙම එකක් එකපාරටම ගින්නකට අහුවෙලා නැති වුණොත්. එහෙම නැත්නම් මිනිස්සු ගිහිල්ලා මේක බුල්ඩෝසර් කරලා දැම්මොත් අපි දන්නේ අපිට වෙන අහේනිය. නාඳුනන සත්තුන්ට ඒ කැලේ වෙන අහේනිය. ජැක්සන් ඇන්තනි සර් නැති වෙච්ච එකෙන් වෙන අහේනිය අපි දන්නේ කොච්චරක් දුරට යයිද කියලා. මං කියන්නේ එහෙමයි. එයා මිනිස්, එයා එහෙම. දැන් මම යාට ගියව මගේ හෝ යාළුවෙක් මේ මම Facebook වල දක්ෂදරයන්නේ කියලා. දක්ෂදරයන්නේ. ඔව් මං කියන්නේ දක්ෂයි. ඉතින් දක්ෂකම දරාගත්තු මිනිහෙක්. ඒක මහ පිරිච්ච කෙනෙක්. වෙන මට කියන්න දෙයක් නැහැ. එහෙනම් මම ජැක්සන් සර් ගැන පොඩි ආටිකල් එකක් ලිව්වා. මම මේ දැන් ඒක Facebook එකෙන් ගත්තා. මම මෙන්න මෙහෙම ලිව්වා. ලෝ ඇත්තේ දෙකක් නොව තුනකි. ඒ ඒම් සහ යෑම්. ඔබ වැන්නන්ගේ ඒම් අප වැන්නවුන්ට මහත් ආස්වාදයක්, සතුටක් සේම ප්‍රභාවක්, ප්‍රතිභාවක් අවදි කළේ. නම කියූ පමණින් ලක්ෂ සංඛ්‍යාත සිත් තුළ ඔබගේ රුව ඇඳෙන්නට තරම් ඔබ දක්ෂ සම්පන්න විය. එහෙව් දක්ෂධරයෙකුගේ නික්මීමක් ගැන සිතීම පවා හිතට අපහසුකි. කඩුල්ල පැන ඒගිය ඔබගේ බොහෝ ගමන්විලාසයන්, හඬ බස, ගැයුම, නැටුම, රැඟුම සාවේ රුව අප මේනතාක් අපේ හිත් තුළ එලෙසටම පවතිනමය. ඉඳින් ඔබ මිය ගියාවන්නේ කෙසේද? ඔබට පෙර මිය ගිය උන් සේම ඔබට පසුව මිය යන උන්ගේද සිත් බොහොමයක ඔබ ජීවත් වන අය. මේ සමාජය තුල ඔබේ වයස වසර 100ක් ඉක්ම ගියද ඔබ සිටින බව දනිමි. ජැක්සන් සර්, මේ ගීතය සමනෙන් මේ අවුරුදු කාලට එන ගීත ටිකක් තියෙනනේ. පුරුදු ගීත ටිකක් තියෙනවා දශක ගණනාවක් තිස්සේ. ඒ පුරුදු ගීත ඇතුළට මේ දක්ෂදරයාව මං හිතන්නේ ගොඩක් අය දන්නවත් දන්නේ මේ මේ කටහඬ උරුමනට. මේ ජැක්සන් සර් දැන් හැමදාම ඒ ඒ යුවළ අවුරුදු කාලේට අපේ
කංගැතුලේ කරගෙන. කලාවේ රසයෙන් අපි බොහෝ දිනකගේ ඇහැ ඇරවෙන තරමට නිර්මාණකරණයේද රංගනයේද මහා පෞරුෂයක් වුණු ජැක්සන් ඇන්තනි ඔබට සුබ ගමන් ඒ පැතුමත් හැඟුමත් එක්ක ලං කරගන්න ඒක මේ ගීතයත් එක්කම එතුමා නිරන්තරයෙන් කියන කතාවක් තමයි ඔහුගේ කලාව ආරම්භ වුණේ තාත්තගේ ඔඩුක්කුවෙන් කියලා ඒ කතාවත් මතක් කරනවා ජීවිතේ හැමදාමත් මිහිරිව දකින්න සතුටින් ජීවිතේ දකින්න අපිට හුරු කරපු කලාකරුවෙක් තව අපි ඔහුවත් මතක් කරගත්ත වෙලාවේ එහෙමනම් ඔබේ කතාව ටිකක් ආයේ මතක් කරගන්න කැමතියි අපිට මතකයි මහ පොළොවට ගහක් වැඩසටහනක් කළා මොකද දැන් වැඩසටහන වැඩසටහන තියෙනවා ඉනුෂා ප්‍රශ්න වෙලා තියෙන්නේ මේ පැල හොයාගන්න බැරි අර කොරෝනා පීරියඩ් එකෙන් පස්සේ අර පැල තවාන් වල ප්‍රශ්නයක් ආවා ලංකාවේ දැන් පැල තවාන් වල පිටරට පැල තමයි විකුණන්නේ ඔබ මම ගොඩක් පැල ගත්තේ මේ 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 මහරගම ආයුර්වේදේ. එතන දැන් ඒ පැල තවාන්ට එතන පැල පිටින් එන්නේ. ඒක හරියට වෙන්නේ නැහැ. මොකද මම ටීවී එකට ගියත් සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකකට ගියත් පැලයක් අරන් යනවා. මට මේ පැලවල මල් ආපුවා, ගෙඩි ආපුවා දානවා. මම මගේ මම අම්මා තාත්තා කියලා පොතක් එලි දැක්කෝ. එදත් මම ආපු හැමෝටම පැලයක් දුන්නා. ඒක ඇත්තටම පොඩි ට්‍රෙන්ඩ් එකක් වෙලා ගියා. ඒක මගේ කියලා කියන එක වැරදි. ඒක මේ ලොකු ට්‍රෙන්ඩ් එකක් බවට පත් වුණා. ඒක ඉවර වෙලා නැහැ. දැන් මේ පැල හොයාගන්න බැරි ප්‍රශ්නයක් මේ දවස් තුනක කොරෝනාවෙන් පස්සේ ඇත්තටම මේ පැල වැඩි අත ඇරුණා ඒක හරි අර මගුල් ගෙදරින් පස්සේ දෙන්නගේ ප්‍රේමය කෙලවර කරනවා වගේ වැඩක් වුණා කොරෝනා වලට වාකා කරා හොගාලා එතනින් ඉවරුණා දැන් අලත් නැහැ පැලත් නැහැ මලුත් නැහැ පොතුත් නැහැ වගේ සයිස් එකට ඇවිල්ලා අපි බොහෝ අය මේ වැඩ පටන් ගන්න කෙලුණාමනේ ඔය කෙලවෙනවා කියන්නේ මං කියන ආශිර්වාදයක් ඔබර පරාජය ගැන හෝ වගේ කෙලවීම යනු ආශිර්වාදයක ආරම්භයයි ජයග්‍රහණයකට ආශිර්වාදයක් ඒ වගේ දැන් අපි දැන් බලන්න ඕපීඩි වල සෙනග හිටියේ නැනේ කොරෝනා කාලේ එහෙම වුන්නේ නැහැ මේකේ මේ දැන් කියනවා මේ ඇනස්තීසියස් ලැබුණ දැන් මොකද වෙන්නේ ඔපරේෂන් කරන්න කොහොමද නෑ ඒ කරනවා මුලින්ම ඔපරේෂන් කරේ ඒගොල්ලෝ ඉඳලා නෙමෙයිනේ මං කියන්නේ එහෙම එකක් නැහැ මේ සබහාදාමේ අපි අර ඔබ කිව්වා වගේ මේ මොහොතට මුහුණ දෙමු මේ මොහොත ගෙවමු ඊළඟ මොහොත ගෙවන්න එපා මේ මොහොත ගෙවන්න ඊට පස්සේ ඊළඟ මොහොතට ලින්ක් එකක් එනවා එහෙනම් අපි මේ පැල වැඩේ දැන් ඇත්තට මං හිතනවා මේ ළඟදිත් කො පැල 25000ක් විතර හිටවලා තියෙනවා අපි. ඔව් නේ. ඉතින් ওই පැල 25000න් 7-8000ක් ඇතිනේ මේක ඇතුලේ. එහෙම හිතන කොටත් කොහොමද හිතේ සතුට? ඕ මම කියන්නේ මං ඒක ඇත්තටම හැමදෙස්සෙම විතර මට ওই ගස් කපන කේස් එක මට මතකයි අපේ ගෙවල් ළඟ පොඩි ගහක් තිබ්බා. ඇටය වගේක් දාලා. ඒක එහෙනම්වත් මන් දන්නේ. කළු ගල් ගොඩක් එක තිබේ අපේ ගේ
ඉස්සරහා පළේ ලොකු කරා. ලොක් කරාම දැන් ගේ ළඟට ඇවිල්ලා පැලේ. ඒ කියන්නේ ගේ ගිහලා පැලේ ළඟට. ඔය මං යුනිවර්සිටි යන කාලේ අපේ ගෙදරින් දැන් මේක කපන්න ඕනේ මේ මේ ෆවුන්ඩේෂන් එක පුපුරා අනම්මනා කියලා මං කෝ නෑ නෑ ඔක වටේ කපලා බලක් කරලා කොහොමවත් දාන්න නැත්තම් මුහුදු වැලි දාන්න ඕක කපන්න එපා කියලා. ඔය කියලා දවසක් මං ගෙදර යනකොට අම්මා ආ පුතේ ගෝ මම ගෙදර ළඟ ගේ ඉස්සරහා දොර ළඟ සපත්තු දෙක ගලන මම දැන් පොඩි වෙනසක් වගේ දැනලා මං කෝ මොකද්ද මේ කියලා මෙහෙම බලනවා. මං කෝ මේ ගහ ආයක කැපුවානි කිව්වා. මං කෝ ඇත්තද? දාගත සපත්තු දෙක හැරුණා. පුතා මං කෝ නෑ ඉතින් වලට කොහොමද කපන්න පෙගල කැපුවනේ මම යනවා. මාස 6ක් 7ක් විතර මං ගෙදර ගියේ නෑ. ඒ ගෙදර ඇත්තක අමනාපිර නෙමෙයි. මේ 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 වැඩි හිටියේ ගොඩක් අයට පුදුම වුණාක් තියෙනවා කොළපාටේව කපලා සිමෙන්ති පාටේව දාගන්න. හැබැයි කතා කරන්නේ පරිසරය ගැන. ඉතින් මං කියන්නේ ඒවා මට ඒ දවස් ඉඳලම ගස් කපනවා කියන එකට මට හරි අවුල්. ඉතින් බහපොළොඩ ගසක් යනවා දැන් ওই බණ ගෙවල් වල වුණත් ආමුදුරවන්ටත් මේ පැලයක් දෙන දැනට එහෙම ආවා. ඉතින් හරි සතුටුයි. මං කියන්නේ ඒක මගේ වැඩක් නෙමෙයි. අපි හැමෝම මේව කරන්න ඕනේ. පොඩි දරුවන්ට මේව හුරු කරන්න ඕනේ. මම කියන්නේ දැන් අපි හිතමු දරුවගේ මොන්ටිසෝරිය කියලා පර්චස් 20ක 30ක 40ක 50ක ඉඳමත් තියෙනවනම් දාන්න උපන්දිනේ දවසේ හිටවන්නකෝ තේක පැල 15 දරුවට තව අවුරුදු 15කින් ප්‍රයිවට් යුනිවර්සිටි එක ඩිග්‍රී එකක් කරන්න පුළුවන්. මේ මේ ටිකේ අපි කියනවා අයියෝ සල්ලි නැහැ කිය කින්නෝ නෑ මේ දරුවගේ පළවෙනි උපන්දින තේක පැල 15ක් හිටවන්න. අද මේ ගීත එකතුවට මේ ඔබ ප්‍රියතම ගීතයක් තව ඇතුළත් උන්නේ වන්නි වනපති. ඔව් තිනවා ඒවා ගොඩක් බණ්ඩාරේ අයිරු මත නේද? ඔව් ඔව් සින්දු ඉති. හරි මේ අපි එහෙමනම් අවසාන ගීතය දැන් තෝරා ගන්න. කිලිනොච්චේට ගිහිල්ලා ඔබ හමුදාවේ සහෝදරයන් වෙනුවෙන් කරපු තරා දේශනයකදී ඒ දේශනය අවසන් වෙනකොට බොහෝ හමුදාවේ සහෝදරයෝ මේ සංවේදී වුණා කියලා අපි අහලා තිනවා. දීගොඩ සහෝදරයා තමයි විස්තර කිව්වේ. දීගොඩ මගේ හොඳ මිත්‍රෙක්, හරිම රසවතෙක්. එයා තමයි වැඩසටහන ඕගනයිස් කරේ. ඒකට මම ගියා. එයා තමයි අතන හමුදාවත් එක්ක එකතු වෙලා ඔය බ්‍රිගේඩියර් කෙනෙක් හිටියා. ඒ තුමලත් එක්ක එකතු වෙලා වැඩසටහන ඕගනයිස් කරේ. එයා තමයි විස්තර කියන්නේ. හරි. එහෙමනම් අපි අවසාන ගීතේ ළඟමින් නතර වෙනවා. මේ ගීතය ගැන කතා කරනට චන්ද්‍රසේන රංගේ ගීපද මහාචාර්ය දයරත්න රණතුංග සංගීතය හඬ මහාචාර්ය අමරා රණතුංග. අපේ ජීවිතවලට බැඳුණු කතාවක් මේ. වෙලාව පොඩ්ඩකින්ද වේගෙන් කියාගෙන යන්නම් මේ. ඔය හීනෙන් කියවනවා නේද? හීනෙන් කියවද්දී දැන් අපිට පේන හීන අපි කියනවා යටපත් වෙච්ච ආසාවන් කියනවා සිග්මන් පොයිට් තව විදියකට කියනවා. ඔය එක්කෙනෙක්ගේවත් ඒක තනියෙන් ගන්නපා. ඔයත් නිකන් කල්පනා කරලා බලන හීන පේනෝ ටිකක් වැඩියෙන් ඒ දැගිච්ච හීන ගැන හිතන්න ගන්න. එතකොට මේ දැන් මේ සින්දුව වගේ වෙන ගීතයක් තියෙනවා. මේ ඒක කියන්නේ සුනිල් ආරත් සුනිල් ශාන්ත මහත්මයා. සුනිල් ශාන්ත මහත්මයා ගීතේ මෑත කාලීනව නදීක කියනවා හරි ලස්සන නදීක ගුරුගේ. මගේ අශෝකා, මගේ විශාකා, මගේ මල්ලිකා, කෝකිලයන්ගේ. ඒනේ කෝකිලයන්ගේ කෝකිල නාදේ මේ විවාහ ජීවිතයක් ඇතුලේ තියෙනවා. ඒනේ මගේ විනෝදේ තමයි විවාහයේ හිස්සේ මලක් ගහන එකේ සින්දු අහන්න කෝකිලයන්ගේ ගීතේ. ඒකෙදි එක තැනක කියනවා මේ ඔක්කොම සෙට් එකක් කියලා නම් සෙට් එකක් කියලා ඒ ඔක්කොම මම මට ඔයා. ඒ ගැලනම ඔක්කොගෙම නම් කියලා මේ ඒ ඔක්කොම මට ඔයා. මේක මේ මම ඔබට මෙහෙම කිව්වොත් එහෙම මේක මේ මට අපේ යුනිවර්සිටි එකේ ජේෂ්ඨ උත්තමයෙක් කියපු කතාවක්. මල්ලි සාමාන්‍යයෙන් තමන්ගේ බිරිඳට විවිධ නම් කියලා කතා කරන්න. ඒ මොකද නෑ ඉතින් වැරදිලාවත් එමේ පරණ මොකක් හරි කේස් එක නමක් කියවුනොත් අවුලන්නේ නෑ නේද? එතකොට දැන් ඒ වගේ දැන් මේක ඇතුලේ මේ මේ හස්බන්ඩ් නින්දෙන් ගෑන ළමගේ නමක් කියනවා. දැන් වයිෆ්ට ඇහෙනවා මෙහෙම ඥාතියකුත් නෑ, මෙයා කියපු එන එක්කෙනෙකුත් නෑ. දැන් මෙයාට හිතෙන්නම මේ වෙන මොන හරි මාරු බිස්කට් එකක් කියලාමනේ. දැන් අපි ඇත්තටම ජීවිතේ ඔළුවේ තිබිච්ච නැති සිද්ධි පේන්නේ නැද්ද? එහෙනම් වයිෆ්ලා හිතන්න මේ හස්බන්ඩ්ගේ කටින් එහෙම නැත්නම් වයිෆ්ගේ කටින් නින්දෙදී නමක් කියවුනොත් මේක හරම එකක්ම තමයි, හොර එකක්ම තමයි කියලා හිතන්න එපා. දැන් අපිට මට සමාජලාට උණ හැදුනම අමුතු හීනයක් පේනවා. මට තාම හීනේ මොකද්ද කියලා කියාගන්න බෑ. මට ඒක බලාකුළු මට ඒක මුකුත් කියාගන්න බෑ. එතකොට ඒ හීනේ පේන්නේ ඇයි? දැන් මට කටින් පිට වුණොත් සමාජලාට මොකක් හරි ගෑන ළමයිගේ නම. දැන් අපි හිතමුකෝ ඉනුසා කියද දිනුසා කියවුනොත්. එතකොට දිනුෂා මෙයාට දිනුෂා කොහමද? මෙයාගෙත් එක මහර දිනුෂා වයිෆ්ද? මං කියනුනේ ආ එහෙනම්
नरक नेगेटिव अभी हिता इधर अभी कटिंग समहार बस देखा बोर्ड तीन अभी उपली ट्रेड सेंटर मत समहार बोलवा हे मगे वाइफ मे उपल की अन्ना मोगा खरी हुट पटेला हेम कवर मे बोधिदत्व विविध प्रेम संबंध आवे इन एक आत्म विकसित रहते हमने विकसित रहता।